අයිබන් සුබ සන්ධ්‍යාවක් ඔබ හැමතෙම සෙනෙහසකට අරුතක් දීලා පටන් ගන්න හේතුව මොනවද කරන්නේ ආහසේ තරු ගනින්නද වෙරළේ රළ මනින්නද ඒත් අවසානයේ සෙනෙහස දෙතැනක නතර වුණොත් ඒ නිසා ආයමත් ආදරෙන් කියලා අපි කොපි චැට් ආරම්භ කරන්නම් මේ ඔබ ආදරය කරන ඉරිදා රාත්‍රියේ වින්දනීය දවසයි මේ කොපි චැට් අපි ආරාධනා කරනවා ඔබට එන්න 2444555 කියන දුරකථන අංකයේ ඔස්සේ කොහේ කොතනක හිටියත් ඔබ ශ්‍රී ලාංකිකෙක් නම් කතා කරන්න විදේශ රටවල ඉඳන් අපිට කතා කරන අපිව දිරිගන්වන අපිට විවිධ දේවල් කියන හැම දිනාමත් ආදරෙන් මතක් කරනවා අපේ ශ්‍රී ලාංකිකයන් සියලු දෙනාම අපි ඒ වගේම මතක් කරනවා කොපි චැට් ෆෑන් පේජ් එකට එක්වන්නට පුළුවන් Facebook කරා මේ සියලු මතක් කිරීම හැමුවේ පැමිණි අය හඳුනා ගන්නට සූදානම් වන්නේ ආයමත් ආදරෙන් අපි ආරාධනා කළා දක්ෂ ජනප්‍රිය ගායන ශිල්පියෙක්ට ඔබේ ඉල්ලුම ප්‍රේක්ෂකයන්ගේ හදවතේ ලැබුම්ගත් හඬ සුරේන්ද්‍ර පෙරේරා අයිබන් අයිබන් ඔයා හැමයි කොණ්ඩේ වෙනස්සලා මොකද උනේ වෙනස් වෙන්න එපා පොඩ මොන හරි පොඩ කොණ්ඩේ අඩු වුණා ඉතින් මම හිතුවා මේ විදියට කොණ්ඩේ යනවද ඔයාගේ චුට්ටක් යනවා කොණ්ඩේ ඊට පස්සේ ඔයාගේ නැද්ද පිට රටක දොඩම් කඩන්න ගෑනු ළමෙක් එක්ක නෑ මේ දොඩම් තියෙන නිසා කඩන්න නෑ ඔයා මේ දොඩම් කඩනවද මේ දොඩම් ඉතින් කඩන්න නෑ ඉතින් හම්බුනොත් ඉතින් කඩනවා එහෙමද අපි ඊළඟට හඳුනා ගනිමු තවත් ජනප්‍රිය රංගන ශිල්පිනියක් පරවි සුන්දත් අරන් ඇවිත් ඉන්නවා මේ රොහාණි වීරසිං අයබෝන් මොන සුන්ද පරවි සුන්දයි ගිය පාරව අවසන් වලට ආපු වෙලාවේ කවුද කිව්වේ පරවි රජිනී එදා වගේ තවත් ආදරේ කියන अपूर्व निर्माण दक्ष हो අවශ්‍ය නැහැ මොකද කියන්නේ ඔබ දන්නවද ඔබ වැඩසටහනට ගෙන්වන්න කියලා අපේ ෆෑන් පේජ් එක හරහා කොපි චැට් ෆෑන් පේජ් එක හරහා බොහෝ දෙනෙක් නැවතත් ඉල්ලුම් කළා කියලා දන්නවද මගේ යාළුවන්ට මම කියලා දෙන්නේ කියලා ඉතින් ඒගොල්ලෝ හරියට වැඩේ කරනවා ආයකනේ මට එන්නේ ඔව් අවුරුද්දකට පස්සේ තමයි ඒ ඉල්ලුම ආවේ මම කිව්වා කලින් ඉඳන් කරන්න කියලා මම කියන දේ හරියට කරන්නේ ඒක ඉල්ලුම දෙනවා ඊළඟට අපි ආරාධනා කළා ඔබ ආදරය කරන දක්ෂ ජනප්‍රිය රංගන ශිල්පිනියකට හඳුනා ගන්න මේ ආයමත් ආදරෙන් ස්නේහා අයිබන් අයිබන් කොහොමද හොඳින් ඉන්නව නංගනේ ස්නේහා සඳහා ලැබෙන ප්‍රතිචාර මොන වගේද ඉතාලම තියලයි ඒ කියන්නේ මට නේ අර මම කලින් අඟපපු නාට්‍ය තරම්මද කියලා වෙලාවකට සර් නේ කියන්නේ දැන් දේශපාලන කරන නිසා රංගනය අර ඉස්සර කලා ජීවිතේ මගේ මනේ මේ තින් පොඩි පොඩි වෙනසක් දැනෙනවා නමුත් මේ ඉතාලම තියලයි අතර හොඳයි එහෙමනම් අපි හඳුනා ගනිමු ඔබ ආදරය කරන අපූර්තම ගායන ශිල්පියෙක් දක්ෂ ජනප්‍රිය මේ ගායන ශිල්පියාත් හඳුනා ගන්න කීර්ති පැස්ක්‍රේල් අයිබන් අයි ලස්සනට ඔයා ඉන්නවා ලස්සන සපත්තු දෙකක් පේනවා හැබැයි මේ සපත්තු දෙකට ඇතුලේ තියෙන කකුලේ ඔයාගේ බෑන්ඩේජ් මොකද වෙලා තියෙන්නේ ලිස්සල පොඩ්ඩක් වැටුණා ඉතින් ඒකට බෑන්ඩේජ් එකක් දාගෙන ආවා අයියා තාම ලිස්සල වැටෙනවද ඔව් ඉතින් කාටත් එක වෙන්න පුළුවන් ලිස්සල වැටෙන එක ස්වභාවික මිනිස්සුෙකුට ඕනම අවස්ථාවක සිදුවිය හැකි දෙයක් මං කැමති අයියා සපත්තු නොදා අර සරප්පු දෙක පිටින් හිටියා නම් හරි ලස්සනක් තිබුණා අයියා ඇත්තද ඔව් ඒකට බැරිදී දිනෝදාහක එක දැක්කම ඉතින් අනුකම්පාවක් ඇති යන්නේ සපත්තු තුවාලයක් නේද අරමයි කියලා ඊට වඩා හොඳයි මේ පොඩ්ඩක් අනුකම්පාව ගමුක අපි එහෙම වුණේ මොකද නේ ඊළඟට අපි ආරාධනා කළා අපේ රටට පළමු වරට කීර්තියක් ගෙනාවා මිසස් ඒෂියා ඒ ශ්‍රී මාලි ෆොන්සේකා අයබෝන් අයබෝන් නංගට දැන් මිස්ද ඒ වගේ තමයි ඒ වගේ තමයි මිසස් ඒෂියා දැන් මිස් වෙලා අපි ඒක නහම වැඩසටහනේදී ඒකත් තිය වෙනසක් මේ හය දෙනා සමගින් දවස ගත කරන්න අප සූදානම් වෙන වෙලාවේ මට හිතුණා මුලින්ම හැරෙන්න කෙනෙක්ගේ පැත්තට එක්කෙනෙක් හංවැල්ල රෙස්ට් හවුස් එකේ ඉඳලා තියෙනවා ඒ හංවැල්ල රෙස්ට් හවුස් එකේ ඉඳලා තියෙන්නේ ගෑනු ළමෙක් එක්ක ඒක ගෙදරට දැනගත්තම මොකද වෙන්නේ ඔබ හිතන්නේ කවුරු කියලාද ඔබ හිතනවාද සුරේන්ද්‍ර කියලා ඔබ හිතනවාද සහන් කියලා ඔබ විශ්වාස කරන්න විශ්වාස කරනවා නම් විශ්වාස කරන්න නැත්නම් ඒත් විශ්වාස කරන්න දැන් දකි දැක්කේ ආව දැන් නෙමෙයි ඉස්සෙල්ලා දැක්කේ ආව මේ ඉන්නේ අයියෝ මොකද්ද
හංවැල්ල රෙස්ට් හවුස් එකේ ගැහැල්ලා මේක එක්ක නෑ මේකනේ අද ඊයේ කතාවක් නෑ අවුරුදු 25කට විතර කලින් මම හිතන්නේ අද ඊයේ කියලා මට ආරංචිය ලැබිච්ච විදියට ළඟදී ආවේ අපිට ආරංචිය මේ මේක හරියටම කියන්න ඕනේ නැත්නම් ඉතින් මේක වෙන කතාවක් නේ යන්නේ කියපු විදියට නෑ ඔයාට ඒක ක්ලියර් කරන්න පුළුවන් මේකයි මම බය නැතු එහෙම ආරම්භයක් දුන්නේ මගේ මේ ගීත වගේක් මේ මේ පටිගත විෂුවල් කරන්න අවිස්සාවිල තියෙනවා පහත්ගම කියලා පුංචි ගමක් ඒ හරිය තියෙන ලස්සන ලොකේෂන් එකක් තනකොළ යායක් එක්ක ෆාම් එකක් තියෙනවා ඉතින් ඔතන අපි මගේ තම මිත්‍රෙක් එක්ක මේක අධ්‍යක්ෂණය කරපු මගේ මිත්‍රෙක් එක්ක මේක බලන්න ගියා තන බලලා ඔක්කොම කරලා ඊට පස්සේ අපි දවල් කෑමට ගියා මේ හංවැල්ලේ රෙස්ට් හවුස් එකට ගියා ඉතින් එදවසදී මම අතිශයින් ජනප්‍රිය කාලේ ඉතින් අර ගෑන් ළමයි පිස්සු වැටලා හිටිය කාලේ ඉතින් අපි කෑම ඕඩර් කරලා බලාගෙන ඉන්නකොට මේ ගෑන් ළමයි කීප දෙනෙක් ආවා ඉතින් ඒගොල්ලත් කෑම කන්න ආවේ ආවම ඉතින් ඒ කට්ටිය මාව දැකලා මං ළඟට ඇවිල්ලා මේ මේ ඔටෝග්‍රාෆ් එකක් සයින් කරගෙන ඇඩ්‍රස් එකක් ලියාගත්තා ඒකෙම ලියාගෙන ඉතින් කතා බහ කරලා ඉතින් ගියා ගිහිල්ලා ඉතින් ඔහොම සතියක් උතර ගියාට පස්සේ මම ගෙදර එනකොට මගේ බිරිඳගේ මූණ හොඳ නෑ ටිකක් මූණ ඇඹුල් වෙලා මම කොහොමද අයියේ මූණ තිබුණේ පොඩ්ඩක් පෙන්නන්න කතා හදන්න කොහොමද මූණ තිබුණේ ඉතින් හිතා ගන්න පුළුවන් නේද අපි රෝහණකාරී කියමුක පෙන්නන්න එයාට ඔය මූණ පෙන්නන්න පුළුවන් හොඳට හරි ලියුමක් ඇවිල්ලා ගෙදරට මෙයා ලියුම කඩලා ලියුමේ මොකක්ද තියෙන්නේ අයියේ මතකද අපි හංවැල රෙස්ට් හවුස් එකේදී හම්බ වුණා ඈ හම්බුණා නෙමෙයි ගත කරපු සොඳ මොහොත ඔය ගත කරපු කාලේ අයියත් සමග ගත කරපු කාලේ හරිම සුන්දරයි හරි ඉතින් ඒ කාලේ මගේ ජීවිතේ අමතක නොවන අමරණීය අවස්ථාවක් ඉතින් ඔහොම කියලා දැන් මේ ලියුමේ තියෙන්නේ මේ නිකන් හමු වීමක් ගැන ඉතින් මේක තනිකරම වැරදි අවබෝධයක් වෙන්න පුළුවන් නමුත් වයිෆ් හැබැයි මොකක්ද අයියේ ඒකම ඒක කියන්නේ හංවැල රෙස්ට් හවුස් එකේ ගෑනුම කෙක් කියලා මොනවද කරේ මොකක් කෑම කෑමයි ඉතින් අන්තිමට මේ ප්‍රශ්නේ निराකරණය කරන්න හොඳ වෙලාවට මට සාක්ෂිකාරයෙක් හිටියේ මගේ මිත්‍රයා. ඒ ඔහු ඇවිල්ලා මේක කතාව පැහැදිලි කරලා දීලා නෑ නෑ එහෙම දෙයක් නරක දෙයක් සිද්ධු වෙන්නේ නෑ. මේක උනේ වගේ රසිකාවිය තමයි ආවේ කියලා මේ බැටලුව විසඳුවා ඉතින්. හැබැයි නම් අපේ යාළුවොත් එහෙම හොඳ ගා ඉන්නෝනේ. ඇයි? එහෙම එහෙම යාළුවෝගේ වැත්තර කතා කරලා ඕන වෙලාවක බේරන. බේරන්න. හරි සහන් මම ඔයාගෙන් අහනවා. හංවැල්ල රෙස්ට් හවුස් එකේ මොකද කළේ? කවුද? ඔයා हरियाणा पलम गीत गायन सुरेंद्र उबाई आराधना कराने गायन गीया मेरे देश मगे पिनवंतई तेरुने दंतमई पेमवंतई तेरुनी दंतमई मेदे समगे पिनवंतई लग दुनु के मलकी दुरमानिल मलकी उड़वड़िया मलकी मल में द मल लंगकी लग दुनु के मलकी दुरमानिल मलकी उड़वड़िया मल में तो मल लगी मेदे समगे पिनवंतई तेरुनी दंतमई रन रूपे ओबे पिनवंतई तेरुनी दंतमई मेदे समगे पिनवंतई रण मयूरा वरलई अड संदवन नललई नीलम फूल तिनतई
कथा गमन रण मयूरा वरलाई अड संदवन नललाई नीलो पुल दिनतई नारी लता गमन मेदे समगे पिनवंतई तेरुमी दंतमई रन रूपे ओबे पिमवंतई तेरुने दंतमई मेदे समगे हद बंद ना वैसे पहन ले से निवसे ओबसर दे सुवसे पतने मी मंग एकसे हद बंद ना वैसे अड संदवन नललाई नीलो पुल दिने ताई नारी लता गमन मेदे समगे पिनवंत तेरुने दंतमई रन रूपे ओबे पेमवंत तेरुने दंतमई मेदे समगे पिनवंत තව ලස්සනට ගායනා කළා කීර්ති අයියත් බොහොම කැමැත්තෙන් බලාගෙන හිටියා. ඔයාර මේ දැස්ස මගේ පින්වන්තයි කියලා එකක් දැම්මනේ. ඒ වෙලාවේ එක පාටම ඔයා දැක්කේ නෑ. උපේක්ෂා ඇදිලා ඔය පැත්තට. අඟල් කීපයක් ඉස්සරහට ආවා. ඊට පස්සේ ආයිත් පස්සට ආවා. මම හැමයි ගියපයින් පස්සට ආවේ කියලා. නෑ ඒක හරියට දැනුණා ඒ නිසා ඉස්සරහට ගියා. නපුරෙක් කියලා හිතුණා ඒ නිසා පිටිපස්සට ආවා කියලා. ඇයි නපුරෙක් කියලා කිව්වේ සුරේන්ද්‍රට? අපිට දුරකතන එමුතුමක් තියෙනවා අයිබෝන් අයිබෝන් කවුද මේ කොහෙන්ද මම නිලුෂිකා ග්‍රෑන්ඩ් පාස් වලින් කතා කරන්නේ හරි නිලුෂි කොහමද වා හොඳින් ඉන්නවනේ හොඳින් ඉන්නවා රංගනයිර කොහමද අපි ඔක්කොම අල්ලම හොඳින් අද කාට කතා කරන්නද වාට හිතුනේ අපේ අලුත් සුරේන්ද්‍රයට කතා කරන්න අලුත් සුරේන්ද්‍රයට ආ කොණ්ඩෙත් එක්ක හරි කතා කරන්න මයි කියන්නද හරි නිලුෂි නෑ හලෝ සුරේන්ද්‍රයියේ ඔව් කියන්නේ නිලුෂි ඔයාලා කොහොමද මම හොඳින් ඉන්නවා නිලුෂි සොරේ මේ ඉස්සරහා ඉන්නේ ඉතින් කොහමද ඔයාගේ වට අපි ගොඩක් කැමති ඔයාගේ හෙයාර් ස්ටයිල් එකත් ලස්සනයි බොහොම ස්තුතියි කොහමද ඉදිරි වැඩ කටයුතු එහෙම ඉදිරි වැඩ කටයුතු කියන්නේ ඉතින් සංගීත කටයුතු තමයි ඉතින් කරන්නේ ඉතින් මේ දවස්වල අලුතෙන් සොංග්ස් ඔය කරගෙන යනවා නිලුෂා වැඩියම කැමති අර කොණ්ඩේ මැද්දට වැටිච්ච කෑල්ලටද කොණ්ඩේ යාට පොඩ්ඩක් මැච් වෙනවා ටිකක් හැබැයි ඒ කෑල්ල තමයි දිග වැඩි මොනල්ලද දැන් පාස් කරලා වැඩසටහනේ පස්සේ පොඩක් කපලා දාමු වෙනා අද සුරෙන්ද්‍රේ පොඩ සුදු වෙලා ආ එහෙම තමයි වැඩි වැතුලට එන හැම කෙනෙක්ම සුදු වෙනවා ළඟනේ මට රෝහණියක් කරත් කතා කරන්න ඕනේ හරි ඉස්සලා මේ සුරෙන්ද්‍රට අංකයක් දීලා ඉන්නේ නිරෝෂි මොනවද අය අංක දෙන්නේ අංක ඉතින් වාට ඔක්කොම තියෙනවා ආනේ අද හා හා පුරා කියලා මුලින්ම ආ නම්බර් 7 දෙන්න හරි එහෙනම් කතා කරන්න රෝහාන්ට රෝහානි මම ඔයාට අක්කා කියන්නද නංගි කියන්නද ඔක්කොටම කලින් පොඩ්ඩක් කියන්න රෝහානි ඉන්නේ පොත්තක් ගන්න මම ඔයාව දකින්නේ නෑ ඉතින් මට කියන්න බෑ අක්කා කියන්නද නංගි කියන්නද මම හිතනවා නංගි වෙන්න ඇති කියලා ඔයා එන්නෙන්න තරුණ වෙනවනේ ඒක නිසා මම අක්කා කියන්නන්නේ හා කියන්න ඕන එක කියන්න ඉතින් රෝහානි අක්කා අලුත් තොරතුරු එහෙම කොහමද
අලුතලතුරු නංගි ඉතින් අපි ඉතින් ටෙලින ඩ්‍රාමාස් කරගෙන ඉතින් ওই සින්දුවක් කියාගෙන සුරේන්ද්‍ර වගේ නම් කියන්නේ ඒත් පොඩ්ඩක් කියාගෙන කලා කටයුතු කරගෙන ඉතින් ඉන්නවා නංගි ඒක තමයි ඉතින් රෝහණියක ලස්සනට හිරු තනි වෙලා ඉහි රඟපානවා අපි හැමදාම බලනවා බොහොම ස්තුතියි නිරුෂි අපිට කතා කළාට ගොඩක් ස්තුති අංක 7 තරගය ලැබුණේ සුරේන්ද්‍රට සුරේන්ද්‍ර බලමු වාට මොකද්ද තියෙන තරගය කියලා අංක 7 Copy chat game box number 7 own ring kattu kattu ගීතයක් යෝජනා කරනවා හඳපානක්සේ ඇවිදින් ගම්මානෙන් මේ නගරයට මේ ගීතයේ ගීතවත් විදිහට නෙවෙයි තාලෙට නෙවෙයි යකදුරෙක් ඉදිරිපත් කරන විදිහට ඉදිරිපත් කරන්න කට්ටඩියකට හම්බුනත් කොහමද own ring කියලා පටන් ගන්න දෙබසක් විදිහට ඉදිරිපත් කරන්න තාලෙට නෙවෙයි ඒක ඕනේ අර තියෙන මයික් එක ඇති आराधना करना सहांत हेब अकदुर्गे सुरेन पोडक दिपत कसाद गुर्गम සහන් මගේ පාසල් කාලේ ඉඳන් මිත්‍රේ මෙයා ඒ ලෙවල් ක්ලාස් යනකොට මෙයා දවසක් නගිනවා බස් එකට ඒ බස් එකේ ඉන්නවා ලස්සන ගෑන් ළමෙක් මෙයා පොඩ පොඩ කිට්ටු කරනවා කිට්ටු කළා අන්තිමට මෙයා අහගත්ත දේ දන්නවද පොඩක් ඒ මතකේ අවදි කරන්න එහම අහගත්තේ ගොඩාක් තියෙනවා නෑ මං කියන්නේ අර ගෑන් ළමෙක් කියපු නෑ ඒ කියන්නේ දැන් මං හිතන්නේ නෑ නේද ගන්න අඳුර ඒ කාලේ මොකක්වත් නාට්‍යයක්වත් මොකක්වත් තියෙන කාලේ නෙවෙයිනේ ඔයා කාගේ හරි පුතෙක් නේද කියලා අපි මංගු කාගේ මරු පුතේ තමයි ඒ වට විශ්වාස නැද්ද කියලා. ඒක නේම වෙ කියන්නේ නේ. ඔව්. මම කියලා එහෙම වගේ ඒවා ගොඩක් තියෙනවා. ඔය මං හිතන්නේ මේ රංග ඇහුව ඔය කාරණේ කියලා. මම ළඟට ලං කරලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ගෑන් ළමෙක් ළඟට මෙයාට ඉතින් පොඩි හිතක් පහළ වෙලා ලං වෙන්නේ. එතකොට යාළු මහවලෝ ඉතින් අර ඒ එන විදියට ඔයා කාගේ හරි පුතෙක් නේද ඔයා. ඒ කියන්නේ අර තාත්තා ගැන කියලා තියෙන ඒ කියපු විදිය. ඒකම අපි කීර්තය වට ආරාධනා කරනවා. ගන්න වාගේ අලුත්ම ගීතය मत कपे निधि पे दूरे
ලස්සන ගීතය ඔය ගීතයට තම වීඩියෝ එකක් කරේ නැහැ නේද කළානේ එතකොට මේ එක නොකලා නම් මෙතන දෙන්නෙක් ඉන්නවා එක්කෙනෙක් කියනවා අවුරුදු 6ේදී එයා දැක්කලු අයියව සජීවීව ඒ 6ේදී දැක්ක හැඟීම මොල එයාට තියෙන්නේ මම අහන්න කැමති යාගෙන් 6ේදී ඇති වුණු හැඟීම මොකක්ද කියලා ඒක කියන්න තේරෙන්නේ නැහැ අතට මම ක්‍රියේටර් ෂෝ එකට ආපු වෙලාවෙදී මං වගේ තුන් ගුණයක් විතර උසයි ඉතින් හැබැයි හරි ප්‍රසන්නයි කීර්තියගේ වේදිකාවේ ඉතින් ඒ ගල කීර්තියට උසයි මිටට නෑ ඒ අවංකව කියනවනේ කියන්නේ පුදුමාකාර ආකර්ෂණයක් කීර්තියට තියෙන කෙනෙක් ඒක ගෞරවයක් සහ ඒක අනේ මනවට කියන්න තේරෙන්නේ නෑ කියන්නේ කියන්න බැරිව කියන්න යන්න එපා නෑ අපේ પરම්පරාවේ ඉන්න අර අර නිකන් අර අපි එහෙම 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 ඇඟීමක් තියෙන උගුළු නෑදද बलापुरु එන්න අපි එක පාටම මාතරට යනවා අයිබෝන් මාතරින් කවුද මේ අපිත් එක්ක එකතු වෙන්නේ අයිබෝන් මම රජිතා රජිකා රජිතා ඔව් රජිකා කාටද කතා කරන්නේ මට සහන් රන්වැල මහත්තයට තමයි කතා කරන්න ඕනේ හරි මේ මහත්තයා ඉන්නවා කතා කරන්න මහත්තයා කියපු ෆස්ට් ටයිම් ද ඔය නැ දෙවෙනි වතාව කලේරි අතව සහන් මහත්මයා ඇත්තටම ඔබ තුමාගේ අනාගතයට සුබ පතනවා තව එකක් ඔබගේ අපේ රංගන ආයතනයේ සම්බන්ධයේ සියලු වැඩසටහන් අපි නරඹනවා
අපි ගොඩක් කැමති ඒ මොකද අපේ සම්ප්‍රදාය ඔය ඉදිරියට ගෙන යන එක සම්බන්ධයෙන් බොහොම සිතරජික හරි අනාගතයට සුබ පතනවා තව චුට්ටක් උපේක්ෂාකත් එක කතා කරමු හරි කතා කරන්න රජික එතනට යන්න කලින් ඔයා අංකයක් දීලා යන්න සාන් මාත්‍යට අංක පහ අංක පහ නේද මාත්‍යට දුන්නේ හරි එහෙනම් දැන් උපේක්ෂාට කතා කරන්න ඔව් නංගි කොහමද අක්කගේ රඟපෑම හරිම ලස්සනයි ගොඩාක් ස්තුතියි ගොඩාක් ආසයි ඔයාලට ගොඩාක් ස්තුතියි ඔයාගේ අනාගතේ ඉඳන් ගොඩාක් සුබ පතනවා බොහොම ස්තුතියි දිනෙන් දින ඉදිරියට යන ලැබේවා කියලා බොහොම ස්තුතියි නංගි බොහොම ස්තුතියි හරි බොහොම ස්තුතියි රජික අපිට කතා කළාට අපි එහෙනම් අංක පහේ තරඟය බලමු සහන්තයි ආවේ මොකක්ද අංක පහේ තියෙන්නේ මෙන්න බලනවා copy chat game box number 5 සාත්‍තරේ සාත්‍තරේ මෙතන ඉන්න තමන් කැමති කෙනෙක්ගේ මූණ දිහා බලලා එයාගේ අනාගතය ගැන විනාඩියකින් සාත්‍තරයක් කියන්න මට මේ මාත්‍යාගේ මූණ දැක්කම කියන්න පුළුවන් මේ මාත්‍යා කවදරෙ ගායකයෙක් වෙනවා තමා මෑගේ ගායක ලක්ෂණ තියෙනේ නමුත් මාත්‍යා පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ රෙස්ට් හවුස් වලට යනකොට අනවශ්‍ය කතා හදන්න ගෙදරට කියලා යන්න ඕනේ යන තැනකට එක මතක තියාගන්න ලස්සන කටහඬක් තමයි ඔය මාත්‍යර කවදාද පිටනවා ඒක නිසා අවුරුදු අයේ බබා පවා ඔයාගේ සින්දු වලට කැමති වෙනවා කවදාරි මේ බබාට මේ මාත්‍යත් එක්කම යුග ගීතයක් කියන්න වාසනාව වෙනවා කියලා මට ඔය මූණ දැක්කම කියන්න බලන්න බොහොම ස්තුතියි මේ මූණ දැක්කම නේද කියන්නේ මේ මූණ දැක්කම මට හිතේනම කවදාරි දේශපාලනට එනවා තමයි කියලා ඡන්දෙ ඉල්ලුවත් නොවන කවදාරි උඩින්ම දිනනවා බලන්න නිකමට ඉල්ලන දවසක मतकद रोहानी दास पर्फ्यूम का बॉडी स्प्रे का මදකද බොඩි ස්ප්‍රේ පේනක් හැවෙලෙම ගන්න මොකද ස්ප්‍රේ සෝරි සෝරි ඒක ආවේ නෑ වචනේ බොඩි ස්ප්‍රේ නයි තින් හැවෙලෙම ගන්නවා එකක් ඉවරනකොට එකක් ගන්නවා ඔව් ඔයා ළඟදී ඔව් අලුත්ම මොකද අර ස්ප්‍රේ ස්ප්‍රේ එකක් ගත්තා නේද අලුත්ම ඔබට අනුව නෑදී එහෙම පළවෙනි දවසේ ගහලා ඔයා බොහොම ආසාවෙන් හිටියා දෙවෙනි දවසේ ආසාව තිබුණ ටික වෙලාවයි නේද අනේ පොඩ්ඩක් කියන්නකෝ मगे हजिदर टिकट मगे ड्यूट्रेंट बॉडी स्प्रे इवर इतने मम इवास क्यूआ मे आगे हुआ मे फार्मसी आईन आगे मे मट गन्न फुला बॉडी स्प्रे का लेडीस बॉडी स्प्रे का क्यू हम हरी हरी मम इलू वेना ब्रांड का एक तिब्बातना इवास ये मट क्यू नेह मे नैमी सो आठ दिन मैं अलूत मेकाक अलूत में मेक मैं इंडिया में तीन हम प्रोडक्शन का अपने मामा यूज करना मेक हरी रसना मिचरी उसाई गाँव बेलू हम अलकट बैठी पड़ी वासी कुत्ती टीका काल पावचिकर अंदर मंक अद रोस मल दिखा तेना मैं अरगन गिया इस गील मंग वाशे मैं स्प्रे करना हिटिया पड़ी थी मे पड़ी अन्नीस तिब्ब मम बेलू मे टीका स्प्रे कर बलाकट दीरा
මොකද්ද? එයා ප්‍රශ්න එක. එයා ප්‍රශ්න එක ගහලා තියෙන්නේ. එයා ප්‍රශ්න එක කියන්නේ ඒ කියන්නේ ෆාමසි එකේ තියෙන ෆාමසි කියන්නේ බෙහෙත් දෙන එක්කෙනෙක් නේ. ඉතින් එයාට හොඳට දන්නවනේ හැමදේම. ඉතින් මට පස්සේ මම එයාට ගිහිල්ලා පෙන්නුවා. ඇයි මට මේක දුන්නේ මේ මේක මේ බොඩි ස්ප්‍රේ එකක් නෙමෙයි. ඉතින් මං ගැහුවා මේ මගේ මට මේ මොන අනේ මිස් නෑ මං හිතුවා මම මේක මගේ කාර් එකටත් පාවිච්චි කරා. ඉතින් මේක නිසා මම හිතුවා කාර් එකේ බොඩි වගේ දැක්කත් නෑ මේක බොඩි බොඩි ස්ප්‍රේ එක. ඉතින් මම හිතුවේ ඒ ප්‍රොඩක්ෂන් මොන જાතිකද වන්දනේ මහත්මයා මේක බල්ලෝලගේ ඇත්තටම මේ ඒ හිතයි ඒක ඇත්තටම ලොකු වැරදීමක් කියලා කාර් එක ප්‍රෝග්‍රෑම් එකට ගිහලා කියලා හිතයි දන්නේ නෑ. ඉතින් ඒක ඇත්තටම වුණා. ඉතින් ඒක මට ඒක පස්සේ ඉතින් මං එයා ගොඩාක් ඒක එක්ස්කියුස් කරා. ඉතින් ඒ උනාට එක්ස්කියුස් කරාට ඉතින් ඒක ලොකු වැරදීමක් කියලා මං හිතනවා. කොහොමද කොහොමද ඒක වැඩේ හොඳට ගියේ ඒක හොඳයි. අද ගීතයක් ගායනා කරන්න ඕනි කියලා රෝහණී විශේෂයෙන් ගීතයක් තෝරාගත්තා සුරේන්ද්‍ර වෙනුවෙන්ම. අපි ආරාධනා කරනවා සුරේන්ද්‍ර වෙනුවෙන් ගායනා ගීය. ඉතින් මේ අපේ ලංකාවට ලොකු මේ ඔඩයක් ගෙනත් දුන්නා නේ. ඉතින් එහෙනම් මම යාට සුබ පතනවා. කද ලොකු අදයක් ගෙනත් දුන්නේ කිව්වේ? මේ අදයක් ගෙනා මම එනකොට. ඔව් ඉතින් මේ ලංකාවට ඉතින් ලොකු ජයග්‍රහණයක් ගෙනත් දුන්නා නේ. ඉතින් මේ ඉතින් යාගේ කොණ්ඩ හැස්සෙල් එක නම් හරි ලස්සනයි. මම ඔයාලට සුබ පතනවා. ඔව් මිස් ඉතින් තනුජා. ඉතින් ඉතමත් ඉක්මනින් දාගත්ත හැස්ටයිල් එක. ආ ඒක තමයි ඒක තමයි ලස්සන.
ඉතින් අද යන වෙලේ නම් හැමෝටම මම සුබපත් වෙනවා. ඒ තරමට හැම දෙයක්ම කියලා hina වෙන්නේ මොකක් හරි කියලා hina වෙන්නේ පුරුද්දද? ඔව් පුරුද්දක තියෙන තමයි. ඒක ලස්සන නෑ නේද? ඔව්. රංගනේ කියන වගේ එක. මම සුබපත් වෙනවා. ඔයා ගොඩක් හොඳට ප්‍රෝග්‍රෑම් එක කරගෙන යනවා. අපි හැමදාම නරඹ වෙනවා. ඔයගොම විඳිනවා ගොඩක් හොඳින්. ඉතින් ඔව් හැමදාම බලන්න අංකයක් දීලා hina වෙන්න ශ්‍රීමාලට අංකයක් දීලා hina වෙන්න තරහ නැතුව මම දෙන්න නම්බර් 6 දෙන්න කො hina දුන්නේ නෑනේ අංකයක් දීලා hina වෙන්න කියලා හා හා බොහොම ස්තුතියි අංක 6 තරගේ අපි දැන් බලමු කොපි චැට් ගේම් බොක්ස් නම්බර් 6 ගීයකින් කෙසේ ඒ කියන්නේ මම වචනයක් දෙනවා ඒ වචනය ගීතයක මුල් පේළියේ කොතනට හරි යෙදෙන ගීතයක කොටසක් ගායනා කරන්න තියෙන්නේ. ඔයාලට ලැබෙන වචනේ අපි. අපි. හරි. අපි කියලා මුල් පේළියට එන්න ඕනේ ගීතේ කොතන හරි. හරි. තෝරගෙන ගායනා කරන්න. මට අපෝ කියන්නේ මොකක්ද මේක තේරුණේ? අපි කියන වචනය ගීතේ මුල් පේළියේ කොතනට හරි යෙදෙන ගීතයක් ඔයා හඳුනාගෙන තෝරගෙන කොටසක් ගායනා කරන්න ඕනේ. අපි දෙන්න කොපමණයි මම කියන්න ඕනේ ගායනා කරන්න ඕනේ. මොකද්ද ගායනා කරන ගීතය කියලා මුලින් කියලා ගායනා කරන්න. අනේ මට එන්නේ නැහැ නේද? ඒක කිව්වේ අපි දෙන්න කොපමණයි මම කියන්නේ. මට ඒකේ වචන දැන අපි ඔක්කොම රජවරු අපි ආයෙත් කොටසක් ගායනා කරන්න. හරි. අපි ඔක්කම රජවරු ඔකම වැසියෝ තුන් සිංහලය මනෑදෑයෝ අපි ඔක්කම යවරු ඔක්කම නවරු තුන් සිංහලය මදුදරෝ තුන් සිංහලය මදුදරෝ සුති දැන් ගොහානි වැරදිලා හරි ඔයා දැන් සුරේන්ද්‍රගේ දුරකථන අංකය අරගෙන ගිහිල්ලා සුරේන්ද්‍රත් එක්ක කතා කළා. ටික දවසක් ඔයා වැඩිපුර කතා කරොත් සුරේන්ද්‍රට තියෙනවා උපක්‍රමයක්. ගෑනු ළමෙක් සුරේන්ද්‍රගේ දුරකථන අංකය හොයාගෙන දිගටම කතා කළා. හැබැයි කියන්න ඕනි මේක අපි කතාවට කියන වගේම ඒ කතා කරපු කෙනා සමහර අය ඉන්නවනේ අර සීමාව ඉක්මවලා කතා කරන්න ගිහිල්ලා සමහරුන්ට සමහර වෙලාවට පොඩි කරදරයක් වෙන. එතනිනුත් එහාට ගිහිල්ලා ගියේ කෙනෙක්. ඇයව ඒ කතා බහෙන් මුදවාගත් ආකාරය පිළිබඳ ආදර්ශයක් වෙන්නත් එක කියන්නකෝ. ඇය ඔබට කතා කරන අතරතුරේදී එළුව බැඳලාද කියලා ඇහුවා. තුට කියන්නකෝ. එළුව බැඳලාද කියන්නේ ඉතින් කෝල් කරනවා නිතරම මේ කෝල් කරනවා කියන්නේ මෙන වැඩි කට්ටියක් සමග සෙට්ලා මේගොල්ලන් මේ කතා කරන හැම වෙලෙම කතා කරන නිතර අහනකොට ඉතින් මම කෙටියෙන් කියන්නේ නැත්නම් හරියට කියන්නේ වැඩි. ඔව් හරියට කියන්නේ කිය. හදිස්සියෙන් නෑ අපිට අහන්න. වෙන වැඩකුත් නෑ අද. අර මං කිව්වා වගේ දිගට. ඔයාලට නවත්ත ගන්න බැරුණා නේක. ඉතින් දැන් මේ ඒ කතාව කියන්න බෑ. අයි. ඒ කතාව කියපු කෙනා ඉන්නවා. කවුද? ඉතින් ඒක නිසා ඒ කතාව කියන්න බෑ. පාස ශ්‍රී මාලි දියත් බලනවා. නෑ නෑ. රෝහණ දියත් බලනවා. මොකද මේ ඒක නිසා ඒ කතාව කියන්න බෑ. හරි එනවා දැන් පුළුවන් ද යකදුරෙක් වගේ ඉදිරිපත් කරන්න ලාංකීය යකදුරෙක් වගේ ඉදිරිපත් කරන්න පුළුවන් ද මෙන්න එනවා මේක යවන්නරයට කොටසක් නෑ ඔය කලින් කිව්වනම් කරනවා කියලා කිව්වා නේ මම කිව්වද ඔව් කොටසක් ඉදිරිපත් කරන්න ඕරිගටුගටු හඳ පානක් සේ ඇවිදිින් ගම්මානෙන් මේ නගර ඕනිරි ගටුගටු ගංගාවක් තරමට බොනන් සිදිලදුර මේ අඳ පානක් වේ බොන වෙදුමා සික්නාසට අනිත් දව සෙනකට පොඩ ප්‍රක්ටිස් කරලන්න උපේක්ෂ ස්නේහා නාතියේ රූපගත කිරීමක් කතරතු දේයෝ අනේ දෙයියෝ මම මොකද්ද කියන්නේ කියලා දන්නේ නැහැ අනේ දෙයියෝ කිව්වා මම මේ කියන්නේ නෑ නෑ අයියා කියන දේ ඕ හැම දෙයකටම අනේ දෙයියෝ කියලා කියවනවා නේ ඒක ඉතින් අයියෝ වාට මතකද වාරයක් තිබුණා රෝහලේ ඉන්න අවස්ථාවක් රෝහලේ ඇඳේ වෛද්‍යවරයා එනවා යා පරීක්ෂා කරන්න ඊට පස්සේ වාට අධ්‍යක්ෂකවරයා කිව්වා දැන් මම කියන්නම් ඇක්ෂන් කියලා එතකොට පටන් ගන්න කියලා එයා එහෙන් ඇක්ෂන් කී කී කියන තුන් හතර පාරක් වාගේ නෑ කිසිම ප්‍රතිචාරයක් කිසිම ඇක්ෂන් එකක් නෑ මොකද උනේ ඒක සිද්ධියත් එක්ක කියලා අවසානයේ වෙච්ච දේ කියන්නේ
ඇතරම ඔක පතුරන්නේ අපේ රමේෂ අයියා, රමේෂ වයිස් අයියා, අපේ ජර්නලිස්ට් අපේ අයියා තමයි වෛද්‍යවරය හැටියට හිටියේ. ඉතින් ගොඩක් මහන්සි වෙච්ච දවසක්, දවස් කීපයක් දෙදි මරලා හැම හන්සලින් තිබ්බා ඒසි කාමරයක් ටිකක් වෙලා, ඉතින් ලයිට් කරනත් වෙලා ගියා. මට නිින්ද ගියා. ඉතින් ඇක්ෂන් කියද්දි කට්ටිය මම බලන් ඉන්නවා, මට නිින්ද ගිහිල්ලා. යුග ගීතයක් ගායනා කරා අවුරුදු 7 කුවේට් වල දැකපු වෙලාවෙලු එහෙම අදහසක් පහළ වුණා. අද ඇවිල්ලා මේ ක්ෂණිකව වාදක මණ්ඩලයත් අපහසුතාවයට පත් කරමින් ගයන්න හිටපු ගීය වෙනස් කරගෙන කීර්ති අයත් එක්ක යුග ගායනාවක් ඉදිරිපත් කරා. පුදුමාකාර බයකින් ඉන්නේ රංගනයි. මොකද මේ කීර්ති අයියා මේකප් කාමරේ සිං කරපු විදිහ නෙමෙයි දැන් සිං කරන්නේ. මේ කියන්නේ අර ලොකු ශක්තියක් ඇතුළු සිං කරන්නේ. නමුත් මේ ආසාව ඉෂ්ට කරගන්න මම හරි ආසයි. ගීතයට යන්න කලින් මොනවද රෝහණ හොයන්නේ? ඩියෝඩරන්ට් එක. මෙයා කියනවා දැන් එයාව අපහසුතාවයට පත් කරාලු මේ මේ ගීත එකපාරට ගායනා කරන්න කියලා සින්දු හොයාගන්න බැරුව පොලේ කොහෙ තිබ්බ කියන්නේ නේද? පොලේ තිබ්බ තැන කියන්නේ ප්‍රේක්ෂකින් දැක්කේ නෑ. අර මාගේ හෙව්වේ. ඔක මුලින්ම දැකලා තිබුණේ සාන් මේ පොලේ කොහෙ තිබුණේ? ඉතින් අහන්නේ මොකද තිබ්බේ කොහෙද කියලා? කියලා ආඩියලා තිබ්බේ. එනම් ගායනා කරන්න ගීතේ. නගනා
මගේ හදවත ඔබට දෙමි සිරිවර හිමි දිවි ආසිරි පැතිරෙන්නේ මල් පෙති විසිරෙන්නේ ගී හඳ මුසුවෙන්නේ කෝලන් නදරෙන්නේ සමනොලකන ඉකිලෙන්නේ අප සිත පිනවන්නේ තෙම් සම්පත ලංවන්නේ බලාපොරොත්තුනට වැඩිය අංක මෙටුන රංගනයි බොහොම පින් කීර්තිය මොකද සමහරක් ප්‍රවීණ ඇත්තට මේ වගේ දේවල් ප්‍රවීණ පැත්තකින් තියනවා මම සමහරක් ගායක ගායක ඔය මේවට කැමති නැහැ නමුත් අපි කීර්තිය අයියා බොහොම නිහතමානීව එක පාටම හා කියලා ලස්සන සින්දුකුත් තියනවා ගොඩක් කලාවට කීර්තිය අයියා බෑ කියන්න බැරි තැනේ වගේ දේවල් කරනවා බොහොම පින් කීර්තිය අයියා ගොඩක් ස්තුතියි දිනෝදාහක් ආපු සංගීත ප්‍රසංගයක තමන්ගේ සංගීත ප්‍රසංගයක් දිනෝදාහක් ඉන්නවා තමන්ගේ බිරිඳත් ඇවිල්ලා ඉන්නවා ඒ අතරේ නන්නාඳුනන දරුවෙක් තාත්තේ තාත්තේ කියලා කෑ ගහනකොට ඇතිවන අත්දැකීම් පිළිබඳ තොරතුරු ඔබට කියනවා මේ විරාමයෙන් පස්සෙ අපි යනවා දැන් නිට්ටඹුවට නිට්ටඹුවෙන් කෞෂිය අවිල්ල ඉන්නවා අයිබෝන් කෞෂි අයිබෝන් දැන් ගේ කොහොමද යායිට හොඳින් ඉන්නවා හරි හොරතල් ඔයා කතා කරනකොට මම දවසකුත් ඔයාටද කිව්වේ thank you ඒ සින්දුවක් ගිනද දවසකුත් කිව්වද ඔයාට මම ඒක මොනාද දවසකුත් මම ඔක කිව්වද ඔයාට ඔව් මන් දෙපාරම කතා කළා ආ ඒක තමයි හරියට හරි මට මතකයි ඔයාව මේ ඔයා කතා කරනවද සින්දුවක් කියනවද කියලා සහන් අයියා අහනවා කාර්ද කතා කරන්න කෞෂේ අයියා මට මේ කීර්තියට කතා කරන්න ඕන කතා කරන්න ඕ කීර්තිය අයියේ අනේ තමයි මේ සෑහෙන සුදුටු යාර කතා කරන්න හම්බෙච්ච එක ඔයාත් අවුරුදු 6 ඉඳන්ද බලන් හිටිය නෑ නෑ ගොඩාක් ගරු කරනවා ඔයාලට මේ ඔයාලගේ දිරුවට මාර මාසයි thank you අයියේ චුට්ටි ඉල්ලීමක් තියෙනවා මේ කඳුලිතින් සමාවයන් කියන සින්දුවේ මියුසික් නැතුව චුට්ටක් කියන්න හරි අපි ඒ ගන්නම් අපි තව මොහොතකින් ගන්නම් හරි නංගනේ තව එකක් මේ කීර්තිය මේ ඔයාගේ ඇඩ්‍රස් එක හරි ෆෝන් නම්බර් එක හරි චුට්ටක් දෙන්න පුළුවන්ද යනවද එහෙනම් අංගල රෙස්ට් හවුස් එකට ඒක සොනික් ඩයරි එකේ තියෙන මේ ලියරිස් වගේක් තියෙනවා ඒ වන්නේ විදිහක් නෑ ඇඩ්‍රස් එක දන්නේ නැහැ එන්නකෝ අංගල රෙස්ට් හවුස් එකට ඉන්න ඇඩ්‍රස් එක හම්බෙන්න පුළුවන් නේ හරි හරි ඇඩ්‍රස් එක දෙන්න අයියෝ මොම 24න් එක මල්වත්ත මාවත කොහුවල 24න් එක මල්වත්ත මාවත කොහුවල මල්වත්ත පාරි කොහුවල නේ දැන් පෞල් ජීවිතේට අවුරුදු කීයක් වෙනවද අයියෝ කෞෂි හොම් ඉන්න ප්‍රශ්නයක් නෑ අපරාධනේ නිකට් කෙටි කරගන්නේ කෞෂි අංකයක් දෙන්න කීර්ති අයියට අයියේ මම සම්බටු දෙන්න හරි බොහොම සුති කෞෂි මේ වාත් එක්ක අද වැඩිපුර කතා කරාද ගීත අයියා නෑ නේද අද කතා කරේ නෑ නේද වැඩිය අදනම් කතා කරන්නේ මේ අයියා මට මේ රංගනයිගේ නම්බර් එක කියලා නම්බර් එකක් දුන්නා මේ අගට නම්බර් 7 නේ නේ උනාට මේක ඒක හත් නම්බර් එකද දන්නේ නැහැ හරි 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 අන්තිමට 7 එනවා නම් හරි අන්තිමට 7 එනවා හරි රංගනයි හරි බොහොම සුදේ කෞෂි කතා කළාට ඔයත් එක්ක අද වැඩි ගීත් කතා කරේ නැත්නම් යා පොඩි ප්‍රශ්නෙක ඉන්නේ පෙන් ප්‍රශ්නය ඔව් අංක දෙකේ තරගයක් බලමු කීර්තියයි වාට අංක දෙක ලැබෙන්නේ Copy chat game box number 2 දුරකතනයකින් මම ඔබ අමතමි අපේ කලා ශිල්පියෙක් හෝ ශිල්පිනියක්
කතා කරනවා. ඒ කටහඬ වෙනස් කරලා කතා කරන්නේ ඔයා අඳුර ගන්න ඕනේ. අපි ඒ අවස්ථාවෙ ඉන්න කලින් මට මේ පුංචි වෙනසකට යන්න හිතුණා. කීර්ති අයියේ ඔයා කඳුලි තින් සමාවයන් මියුසික් නැතුව. ඔයා වැහි පබලෝ මියුසික් නැතුව. අපි මේ යමු මේ තරම් සුන්දර ගායක නාන ශිල්පීන් දෙන්නෙක් ඉඳද්දී අවස්ථාව ගත්තේ නැත්තම් අඩුවක්. අයියේ මයික් එක ගන්න කඳුලි තින් සමාවයන් කොටසක් මියුසික් නැතුව ගායනා කරන්න. ඒක අවසානයේ ඔයා පටන් ගන්න වැහි පබලෝ. අයියේ පටන් ගන්න. කඳුලිතින් සමාවියන් අපි වෙන්විමුද හවසට මගේ පෙළට එනවා සිරියහනි තනි රකින්න කළුවලාව නැගින්නපා ගඟට උඩින් හෙන්නෑවට මුතුන් ලියයටින් පොළොවේ ගුමෙහි දෙයන පිටම වැහි පබළු සැලී ඉඟි කරන හැටි දෙහුදුව ඇසි පිය ගසති මග දෙපස රැඳි ඔබ දෙසට හැරි මම නිතුණු පියා ඉඳිමි මම නිතුණු පියා කලාශිල්පියෙක්ව ශිල්පිනියක් කතා කරනවා කීර්ති අයියේ කටහඬින් අඳුර ගන්න අයිබෝන් අයියාට ප්‍රශ්න අහලා අඳුර ගන්න පුළුවන් කවුද කවුද කියලා තමයි අයියා අහන්නේ ඔයා කොහෙන්ද ඉඳලාද කතා කරන්නේ? මම කතා කරන්නේ මේ කොළඹ අවට තමයි. ඉතින් ඔයා දන්නවා ආවා ඉතින්. සංගීතයට සම්බන්ධද එහෙම නැත්නම් ගායනයට වාදනයට ඒ වගේ සම්බන්ධකමක් තියෙනවද නැත්නම් සිනමා ශාස්ත්‍රයට ටෙලි නාට්‍ය මොන වගේ ශාස්ත්‍රයකට? මම සිනමාවට ඒවට මේවට සම්බන්ධ නැහැ ගායන තමයි සම්බන්ධ වෙලා ඉන්නේ ගායනයට සම්බන්ධ ඔයා කියපු සේන්ද්‍ර පෙරද ඔයා කියපු සින්දුවක පොඩි කෑල්ලක් කියන්න පුළුවන් ආ එහෙම බෑ පුළුවන් එතකොට කීර්ති මහත්තයෝ ඔබ කතා කරන්නේ මේ රංජන් රාමනායක පාට් 2 ගිය සතිය රංජන් නායක කතා කරා හිතා ගන්නවත් බැ මේ රංජන් නායකද කියලා මේ කතා කරන්නේ ඒ වගේ හිතා ගන්න බැරි විදිහට හැබැයි මේ මේ නීති මේ තරගයක් නේ මේක මේ නීති රීති වල නෑ ගීතයක් ගායනා කරන්න ඉල්ලීම තහනම් හරි එතනට යන්න කලින් හරි අනිවාර්යයි නෑ එතනට යන්න කලින් සාමාන්‍ය කතාවකින් කතා කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා සාමාන්‍ය විදිහට කතා කරන්න අයියේ ලැංගනේ මම මේ කතා කර ඇද්දේ මේ විදිහට ඇති ඇති අයියේ ඇති හරිම සාර්ථකයි දැන් නෝමල් කතා කරන්න ගීර්දේයි කවුද වල්ලි මල්ලි තව ටිකක් තවත් ඔය රංගනය වැඩි දුව දියුණු කරගත්තර හොඳයි නේ බොහොම ස්තුතියි නාමල්ලයි අයියේ ගොඩක් ස්තුතියි Thank you නාමල් හරි හරි Thank you මල්ලි බොහොම ස්තුතියි අපිට කතා කළාට. එහෙමනම් සුරේන්ද්‍ර වාට ආරාධනා කරන්න ඕනේ ගීතයකට එතනට යන්න කලින් මේ අර මං ආරම්භයේදී ඇහුවා ශ්‍රීමාලි ඔයාගෙන් මේ ඇයි මොකද ප්‍රශ්න නැන්නේ? නෑ ප්‍රශ්න නෑ. මිසස් ඒසියා කියලා. කොයි තරම්නම් වටින කිරුලක්ද රටට? දැන් මිස්ද කියලා. දැන් මට උත්තරයක් ඔයා බාගට උත්තරේ දුන්නේ. ඔයා මගෙන් ඇහුවේ මම මිසස් ඒෂියා වුණා. දැන් මිස්ද කියලා. ඔව් මං හැමදාමත් ඉතින් මිස් වගේ ඉන්න තමයි කැමති. මගේ ප්‍රශ්නෙට හරිය උත්තරේ දෙන්නේ නැහැ නේද? ඒ කියන්නේ. කොහෙන් දේ මාල් ටික ගත්තේ? කඩෙන් තමයි. තොණ්ඩුවක් අවශ්‍ය නැකක් නැහැ මගේ. එන සුදෙන්ඩ ආරාධනා කරනවා ගායන ගීතය. ඔය නෙත්
සුගනිල් විදිනව මගසිල් එල් මල් අරගෙන කෙල්ලේ ඔබ යනවද පන්සල් ඔබේ ආදරවිල් තීරේ කල්යල් බල බල මම හිටියා නංගෝ බොහොමයක් කල් අමතක නෑ මට කීවා ඔබ දුහුරු බසින් නැත්ලා තව ටික දවසක් ඉන්නව මම ආදර ලෝකෙන් මැත්ලා දැන් හරි කාලේ තිබුණා අද දේ දුන්නක් පාත්ලා ආරංචිය ලැබුණා මට සුබ විවාහකේ ඔබ පාස් වෙලා වෙවි මං ගැන හිතලද පහනතියන්නේ මම අපි දෙන්නගේ පෙම වෙනුවෙන් බාරුණානේ කවදද පෙම සීතල යුද්ධය නිමා කරන්නේ දැන් හරිනේ කෙල්ලේ කාලේ මොකද කියන්නේ ඔය නෙත්යුගනිල් විදිනව මගේ සිල් එල්මල් අරගෙන කෙල්ලේ යනවද පන්සල් ඔබේ ආදරවිල් තීරේ කල්යල් බල බල මම හිටියා නංගෝ බොහොමයක් කල් ඔය නෙත්යුගනිල් විදිනව මගේ සිල් එල්මල් අරගෙන කෙල්ලේ යනවද පන්සල් ඔබේ ආදරවිල් දිවේ කල්යල් බල බල මම හිටියා නංග බොහොමයක් කල් පන්සල් යන ගතියක් වගේ දෙක ගියේ එතකොට එතකොට ගෑල් ළමයා කෙල්ලේ යනවද පන්සල් කියලානේ අහන්නේ ඉබාගේ පාස් වෙනකන් තමයි එතකොට ඒ ගමන කොයි වගේ වේද සාහනයි පෙන්නනවා සහන් පෙන්නවා එතකොට දැක්කනේ මන්සල්ලා දැකපු කොල්ල මේ අම්මා කොහමද දැක්කනේ මන්සල්ලා අපිට දැක්කත් නැහැ නේ දැක්කේ නැහැ නේ අපිට දුරකතන මෙතුවක් තියෙනවා අයබෝවන් අයබෝවන් කවුද මේ කොහෙන්ද ආ මේ ඇවිල්ලා මතු ගමෙන් අසින්තා කතා කරන්නේ අසින්තා නේ ආ අසින්තා කාටද කතා කරන්නේ මට කතා කරන්න ඕනේ මේ ස්වර්ණමාලි අක්කට රයිට් කතා කරන්නේ ස්වර්ණමාලිට අනේ ගොඩක් ස්තුති අසින්ත මේ ස්වර්ණමාලි කියවන මම හරි ආසයි මගේ දෙවෙනා මේ එහෙම කතා කරනවට ගොඩක් ස්තුති ආ අක්කලා අසින්ත පබනාටි නගපානවා ගොඩක් ස්තුති හැමෝම හැමතිෙන් බැලුවා ගොඩක් ස්තුති ඔව් අක්කගේ ඉදිරි අනාගතේට මම සුබපතනවා බොහොම ස්තුති අක්කලා චුට්ටක් මාත් වෙලා අනේ ඔව් මේ දවස්වල ඇවිදිනව හැම අඩුයි ඉඳගෙන මයි වාහනේ ඊට පස්සේ රැස් වීම ෂූටින් ගන්නේ දිනේ ආ ඒක දන මහත් රැස්නේලා ගොඩක් ස්තුති නක් ගොඩක් ස්තුති අපිට එකතු වුණාට ඒක මං කියන්න අංකයක් දෙන්න උපේක්ෂට ආ උපේක්ෂකට දෙනවා අංකේ 4 අංක 4 බොහොම ස්තුති හරි බොහොම ස්තුති අපිට කතා කළාට අංක 4 තරංගය අපි තවත් පොඩ්ඩකින් බලමු එතනට යන්න කලින් ඔයාට මතකද මගෙත් එක්ක කිව්වා මීට කාලකට කලින් ඔයාගේ ළඟ ගෙදර ආපු කෙනෙක් ඔයාගෙන් ඇහුවා කියලා මේ ඔයාව මතකද කියලා ඔයාට මතකද කියලා ඒක මං හිතන්නේ මේ ගොඩක් අයට වෙන දෙයක් කීර්තියට ඕන තරම් වෙලා ඇත අපි පොඩ්ඩක් ඒ කතාව මතක් කරමුකෝ මහදේව් දෙමේ මේ දැන් පොඩි තියස් වුණා කෙනෙක් මාව දැකලා මේ ළඟදී මගේ යාළුවෙක් වෙඩින් එකක දැකලා ආ කොහොමද කියලා මතක නැහැ මාවනේ මම ඉස්සර කරන වැඩක් තියෙනවා අවංගෝ කියන්නේ බෑ දැන් ඉස්සර මාව මතක නැද්ද කියලා මතකයි කියලා කියනවා මතකයි කියලා කතාවෙන් අල්ල ගන්න කවුද කියලා හොඳ නැහැ මිනිස්සු මතක නැහැ කියලා කියන එක එක දවසක් එකෙක් කරපු කැත වැඩක් නිසා මම ඒක නැත්තා මගව මතකයි කියන ආ කවුද මම जगत मन लंकाट मंग हूगा कथा करना दंड वकी दाम
දැන් කොහොමද ඉතින් දැන් මම අල්ල ගන්න බලන ස්කෝල් යාළුවෙද්ද වෙන කොහරි ගිනන ගැත්තයාලද ටිකක් කියලා කතා කරලා මේ හරි මචං මම මේ කතා කරේ මගේ වෙඩින් එකට ආරාධනා කරන්න මේ ලැබෙන සතිය මගේ වෙඩින් එක අපි ගෙදර එන්න ඕනේ කවුද මචං ඔබ ඉතින් ඒක නිසා එවැනි අත්දැකීම් නිසා මම දැන් මතක නැත්නම් මතක නැහැ කියනවා ඉතින් අර පුද්ගලයා මම මතකද කියලා හුඟම් මං කව මතක නැහැ කියා හරි හරි මතක නැහැ කියලා ගියා දැන් මට හරිම නිකන් පපුවට වේදනාවක් මේ හොඳට දන්න කෙනෙක් වෙන්න ඇති මෙයා මේ මට මතක නැති වෙච්ච එක හරි ගැටලුවක් ඒක කියලා මම හොයාගෙන ගිහිල්ලා මට සමහර වෙන්න මට මතක නැහැ ඔතමා කවුද කියලා මතක නැහැ ළඟින් ඉන්න යාළුවට කියන්න මෙයාට මතක නැහැ වාට මතකද මීට අවුරුදු 16කට කලින් දවසක් මම ඔයගලන් ගෙදරම ඔයගල තාත්තත් එක්ක අතරින්ද ඔයා කාමරෙට ගියා මට හිනා වෙලා මං ගම මට අවුරුදු මට දවස් 16කට කලින් හම්බෙච්ච උනත් මතක නැහැ බුදුම මොනවා කියනවද දැන් නැහැ කියලා මං එන්න ආවා කියන්නේ මේ එහාට ඉතේ යාට මාව මතකයි මටත් ඒ විදිහටම මතක තියෙනවා නේද අපි එමුනම් ඒ කතාවත් එක්ක අංක 4 තරඟේ බලමු උපේක්ෂටයි අංක 4 ලැබුණේ බලමු අංක 4 මොනවද තියෙන්නේ කියලා Copy chat game box number 4 තේදුණු පාටයි මූණ ඔබේ අත්පා නොසලවා ගීතයක් ගායනා කරන්න ඕනේ මුහුණෙන් ඒකේ අර්ථය එන විදිහට අපි යෝජනා කරනවා මේ ඉරහඳ යට හමු වී වචන ටික තියෙනවා ඔයාට ඒකත් ගන්න පුළුවන් ඒක බැරි නම් ඔයා කැමති එකක් ගන්නත් පුළුවන් මේ ඉරහඳට මේ ඉරහඳ යට හමු වී ओके मैंने सिंधु अन्ना है ना ये वाह क्या मतलब गाना तो पुलवा वाह क्या अंदर ही टपुए का नो ना ना नील नील तारु ने थी ना हाँ क्या ना ओ ओ ना गाय ना करना वाह अत्पा नसलवा मुंह नहीं गिरिया हुए ना कारे क्या ना हरे तरुण तू ही नहीं ඔව් අර සහනයි මේ කියලා පෙන්නනවා අපි අර බාගෙට කිව්වේ කතාවක් අර කියන්න හදපු කතාව අපි ඒ කතාව තාත්තේ කියලා කෑ ගැහුවේ කවුද කීර්ති අයියාට අපි ඒ කතාව කියනවා මේ විරාමයෙන් පස්සෙ අපි අර කියන්න හදපු කතාව කියලා මෙමු කීර්ති අයියා වට මතකද මං හිතන්නේ කටුගස්තොට කටුගස්තොට පැවැත්වෙන ඔයාගේ සංගීත ප්‍රසංගයක් ඒ සංගීත ප්‍රසංගයේ සෑහෙන පිරිසක් ඇවිල්ලා හිටියා ඔබේ බිරිඳවත් ඔබ රැගෙන ගොස් තිබුණා ඒ ගීත ගායනා කරන අතරතුරේ නන්නාඳුන දරුවෙක් තාත්තේ තාත්තේ කියලා ඔබට කෑ ගැව මතකද පොඩ්ඩක් ඒ කතාව අපේ ප්‍රේක්ෂකයන් වෙනුවෙන් කියන්නකෝ ආව මේ මගේ ඒක පුද්ගල කීප සංගීත මේ කටුගස්තොට ශාන්ත ආන්තෝනි විද්‍යාලයේ පැවැත්වුණේ ඉතින් අර अरे एक गीत अत्पुल नाद येलावट पोड़ी लमे क्या गहन ताते गिल क्या गहन गीत इवर ओ गीत इवर दे मगे गमत नूर नहीं मिनसुन मेक पुड़ी हास्ट वगैरह हम सिंधु पास ताते गिनो थिंग इंटरवल के विनकोट मेक टीका लोगों कल बेनी वेला मुखदे मे ताते कथा पास මගේ වයිෆ් උත් ඇවිල්ලා මොකද්ද මේ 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 මොකද්ද මේ තීරු මේ තාත්තික කියලා මේ මේ අර අහං වල ළමයිගේ මොකද සම්බන්ධෙද කියලා ඒක ඊට කලින් මේ ඊට කලින් 89 90 වගේ විතර ඒ කාලේ
ඉතින් දැන් මේ මේක හරි ප්‍රශ්නයක් පස්සේ මගේ යාළුවට මං කෝවා පොඩ්ඩක් ගිහලා බලන්න දැන් කවුද මේ ළමයා මොකද්ද මේක තේරුම කියලා ප්‍රේක්ෂකයනුත් ඒක විහිළුවකට වගේ ගත්ත නේද ඊට පස්සේ දැන් මේ මොකද මේ තාත්තේ කියනකොට දැන් ඒක ඉවරනකොට කොක්කොල බලන්න තාත්තේ කියන එකක් ඒ වගේ ඊට පස්සේ කොහොම හරි ප්‍රසංගය ඉවරුනෙන් පස්සේ ළමෙක් අරගෙන අවුරුදු 4ක 3ක 4ක විතර පොඩි පිරිමි ළමෙකුත් අරගෙන මේ අම්මා කෙනෙක් ආවා ඇවිල්ලා කිව්වා අනේ මහත්තයා මේ මොකුත් හිතන්න එපා මේ මේ ළමයා තාත්තේ කියලා කෑ ගැහුවාට උනේ මේ මේ ළමයාගේ තාත්තා යුද හමුදාවේ සේවකරේ කළා එහෙදි නැති වුණා බෝම්බයකට අහු වෙලා ඉතින් ඊට පස්සේ මේ මේ ටීවී එකේ මහත්තයාගේ සින්දුවක් යනකොට තාත්තා කියලා මේ ළමයාට පෙන්වුවා මං වගේ ලෝයා ඒක මගේ රූපේ තියෙන නිසා මේ තාත්තා තමයි කියලා අර ළමයාට පුංචි කාලේ පෙන්නලා ඉතින් ඒක නිසා මේ අර ළමයා මාව දැක්කම දැන් අද සජීවීව දැක්කම මෙයාට හිතෙන්නේ මේ තාත්තා කියලා ඉතින් ඒක තමයි තාත්ති තාත්ති කියලා කෑ ගැහුවා ඊට පස්සේ ඉතින් ඒක තේරුම් අරගෙන ඉතින් ඒ රහසේට බඳුන් වෙච්ච කාරණාව ඉතාමත් සංවේදී තත්ත්වයකටපත් වෙලා ඉතින් බොහොම කනගාටුදායක අවස්ථාවක් වුණා. ඉතින් අපි කනගාටු ප්‍රකාශ කළා. ඉතින් ඊට පස්සේ ඉතින් පෞල් ප්‍රශ්නෙකුත් ඇතුළු නේ. නෑ නෑ. ඒ සංවේදී කතාවෙන් පස්සේ සඳලතා ගීයට ඔබට ආරාධනා කරනවා. ඒක අවසානයේම උපේක්ෂකකින් ඉල්ලනවා තාත්තේ කියලා කෑ ගහන්න කියලා. සඳලතා පායලා මල්වැට ගාව ඉරිමාවුදේ සුතුමල් තාරුකා ඇගේ පරිවාර තරුවෙල් වගේ සඳුට උපමා ඔබයි ලඳුනි මටයි හිඟුනි ආදරේ සඳුට උපමා ලඳුනි මටයි හිඟුනි ආදරේ Hey.
තමයි ලඳුනේ මටයි හැඟුනේ ආදරේ ලා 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 සුති අපි යනවා තවත් දුරකට නැමුතුමකට ආයිබෝන් ආයිබෝන් රංගනායේ මම කතරගම ප්‍රමිලා කතා කරන්නේ ප්‍රමිලා ඔව් ප්‍රමිලා කියවම පැරණි මතකයක් එන්නේ නේද අපිට ඔව් ප්‍රමිලා කුදී ප්‍රමිලා නිසා අසිපත් පහර කිනි එක නේද ඔව් අනිවාර්යයෙන් කාර්ද කතා කරන්නේ මට රෝහණිය අක්කට කතා කරන්න පුළුවන්ද කතා කරන්න හරි රෝහණිය අක්කේ කොහමද හලෝ මට පළවෙනි පාරට තමයි මම අහිංසක චරිත රඟපානවා කියන්නේ. කිව්වේ පළවෙනි පාරට රංගන මම හිරතන වෙලාවක අහිංසක චරිත. කතරගම ඉඳලාම කතා කරන්නේ. කමන්නේ කියන්නේ. ඔව් ප්‍රමිලා මේ දවස්වල වැඩ කටයුතු. මේ දවස්වල ඉතින් හිරතන වෙලා අන්තිම දවස් ටික තමයි දැන් යන්නේ. ඒක ඉවර වෙන්න යන්නේ කොටස් 500න්. ඉතින් මේ දවස්වල ඔව් ඒකේ රුගත ක්‍රීම් කරනවා. ඒ ඇරින්න අර තව කළු සෙවණැලි කියලා ටෙලිනාට්‍යයක් කරා. ඉතින් ඉස්සරහට තව වැඩ කටයුතු තියෙනවා. ඉතින් ඒවා කරගෙන ඉන්නවා. නංගී ඒක අක්කට මම කළා කටයුතු වලට සුබපත්නවා. ඒ වගේම උපේක්ෂකට සහාය කරන්න පුළුවන්ද? ඔව් නංගී. පුළුවන්. අයිබෝන්. උපේක්ෂකේ මේ දවස්වල ඌව පළාතේ ඡන්දේ මේ ළඟයි. ඉතින් මේ පැත්තට එන්නේ නැද්ද කියලා ඔබතුමියගෙන් අහන්න කැමතියි. 12 13 14 විතරයි නංගී මං එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඩිලන් පෙරේරා අමාත්‍යතුමාගේ රැසීම් වගේකට මම එනවා අනිවාර්යෙන් මා මුණ ගැහෙන්න එන්න අනිවාර්යෙන්ම අක්කට මම සියලු දේ සුබපතනවා ඇයි හිනාව ඇයි හිනාවෙන්නේ නෑ මම බැලුවේ ඒක දැන්නීමක් විදියට මම කියන්නේ නෑ මම ඒක බලාගෙන හිටියේ මේ කවන්න නෑ ප්‍රමිලා අංකයක් දෙන්න මේ රෝහණියක්කට අංක කීයද 1 3 8 තේරෙනවා ආ අංක 3 දෙනවා අංක 3 හරි අපි අංක 3 තරඟේ බලමු බලලා අපි පස්සුවට ඒක ඉදිරිපත් කරමු ඉස්සර බලමු අංක 3 මොකක්ද තියෙන්නේ කියලා. Copy chat game box number 3. ඔබෙන්තරෝ ලෝකයක් අපි පස්සේ තරඟේ කරමු ලබා දෙන මාතෘකාවට තවත් කෙනෙක් සමග දෙබසක්. ඔයාට සහන්නෙක් ඒ දෙබස දෙනවා. එතනට යන්න කලින් ඔයා කිව්වා මේ මං තරඟ කළේ ඉතින් සමහරවිට මං තරඟ කළා මං ගෙදර යන්න. තමයි මේ මගේ ත්‍රිවිල් එකට එන්න ගියන්නේ. මේ රංගන මම තවත් එකක් අහන්න ගිහලා හිටියේ. මේ ඇයි මේ බොයිස්ලා පිරිමේ අය කතා කරන්නේ නැත්තේ කෝලර්ස්ලා මේ ඔන්ලි ගර්ල්ස්. මේ වෙලාවට පිරිමි ළමයි නිදි. වැඩිපුරම කාන්තා පාර්ශ්වය තමයි නියෝජනය කරන්නේ. ඒක මේ ඔබ හප් එකත් හොඳයි. මේ ඔයා මතකයක් අවදි කළා. මේ දැන් කුවෙට් වල අවුරුදු 6 දී උපේක්ෂා දැක්කකු අකීර්තියයි. ඔයත් රටදී දැකලා තියෙන්නේ. හැබැයි 6 දී නන් නෙවෙයි. මේ මොකක්ද මේ මතකේ පොඩ්ඩක් කියන්න. 16 දී. ඒ වගේම නෑ අතරම මම ජපානයේ හිටියානේ මේ රංග මේ ඉන්න අවුරුදු 8ක් විතර හිටියා. දැන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට තමයි ගියේ. මේ ඒ ගිය අවස්ථාවක කේටි අය ආවා එහෙ. ඒකකොට මම ආටිස්ට් කෙනෙක් නෙමෙයි අත්‍රා ආටිස්ට්. මමනුත් ආටිස්ට් නෙමෙයි. එහෙම නෙමෙයි මං කිය ඒකකොට රංගන ජීවිතේ ඇතුළේ නැහැ. චිත්‍රපටෙත් මම ඉන්නේ නැති කාලේ. එහෙම ඇතුළේ නැහැ. එතකොට මේ කේටි ආවා මේ ජපානයේ මට මතක විදිහට ඔබතුමා ආවේ. අයිය මාරිසල් ගුණතිලක මහත්මියත් එක්ක තමයි ආවේ. ඉතින් මම ඉතින් හරි ආසයි. ඉතින් අපි එතකොට ඒ සිංහලයි ඔක්කොම එකතු වෙලා ඒ මියුසිකල් ෂෝස් බලනවා. ඉතින් මමත් ගියා බලන්න. ගියාම කීර්ති අයිය මේ කිව්වා සිංහල රජ කාලේ නෙමෙයි දැන් මේ කාලේ ගෑනුන්ට සිදා දියේ නටන. ඒක හරිම ප්‍රසිද්ධයි. එතකොට එතකොට මං අර දිග සායක් ඇඳගෙන මේ මේ ලස්සනට ඇඳගෙන ඒකට පොඩ්ඩක් විෂුවල් කරා මේ ඉතින් මට ඒක හරි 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 දැන් මම ඒක ගත්තෙත් එතනට එන්න අයියේ පොඩ්ඩක් අපිට ඒ ගීතයේ වාදනය පොඩ්ඩක් දෙන්න අයියේ කොටසක් ගායනා කරන්න එදා නටපු නටුම අද පෙන්වන්න ඕනේ ඉතින් නටන්නේ කොහොද අපිට නැහැ කමන්නේ ඔහොම ඉඳගෙන පොඩ්ඩක් පෙන්වන්න ඕනේ අපේ මේ ඉඳගෙන වැඩි ඉන්න කමන්නේ ටොට්ට පොඩ්ඩක් පෙන්වන්න අයියේ පොඩි කොටසක් ගායනා කරන්න එදා ජපානයේ නටපු නටුම දැන් පෙන්වන්න සූදානම් වෙන්න අයියේ පොඩ්ඩක් අපි පෙන්වමු
කෙල රජ කාලෙ නොවේ දැන් මේ කාලෙ ගැඳුන්ටත් සිතාදියේ නටන්න ලැබුණේ සිංහල රජ කාලෙ නොවේ දැන් මේ කාලෙ ගැඳුන්ටත් සිතාදියේ නටන්න ලැබුණේ පුංචි රාල ගෙදර ඇත්තු දුන්නල් මේදා සූමවති මගේ නමත් දෝන මිරායා චිරාල ගෙදර ඇත්තු දුන්නල් මේදා සූමවති මගේ නමත් දෝන මිරායා ගෑනුන්ටත් සිදාදියේ නටන්න ලැබුණේ ඒක කියද්දී අත් දෙක ගිය හැටි මම බැලුවේ එක අතක් ගියා ගෑනුන්ටත් සිදාදියේ නටන්න ලැබුණේ එකක් මෙහෙම සුරේන්ද්‍රට ගියා අනිත් එක සාන්තා गीते रचने संगीत गोल फेस म्यूजिकल शो का मेय पलविनी मेय पलंद मे शो आवा नितिन इंडिया नितिन मुकेश मुकेश की पुता नितिन मुकेश आवा मे शो लंका म्यूजिशियन पिर्सावा म्यूजि डिरेक्टर शरद दसनायक मम शरद दसनायक के ग्रूप के बेस् गिटारिस्ट इतकोट मे थिंक बीएमसी मेक गुडनग धन संस्था ऑर्गनाइज करे इतकोट मे रजनी से नायकमेंट दील तीन नर्तन अंग अंग की पैक एदरीपत्कर तो रजनी तम मे पदमाल अभी दुनि पुहन वीम कर रजनी शिल की नर्तन शिल्पी सुरेंद्र वा दुबई की हेलीकॉप्टर पोडकी अंडको दुबई की हेलीकॉप्टर वाणी पोडर मैं हेलीकॉप्टर पड़ी विश्वाणी मैं आटे मैं चोपर हेलीकॉप्टर दुबई की अर गिंट मैं आलू गीत नतर हिटे अट हिना मेक मे मे अरे पड़ी पांद्र टाइम मेघ दिन वागे सामा मेक अरगण मम्मी यावन सिक्यूरी अवील हकल मेक गंड आवा गंडन इत गंडा गत्ता इक गत्री अरगण दंडितना मेरा मुग बासाव दंड मन की मम्म गत्म रिमोट मीन अल्ल अतरले आ तर हम मे मे अराबिकार वत्र पेटना इट गंडा मगे बस नापेट नगिंड से गंड बैनी अणुतापनी बस मंग हम हिटी हिटी हर वातावरण बलिन हे कौर प्रधान එක මගේ ඇත්තටම මම ගොඩක් ආසයි රඟපාන්න. ඉතින් ඉගෙනගෙන තව ගොඩක් හොඳින් රඟපාන්න මම බලාපොරොත්තුෙන් ඉන්නවා. එහෙමයි නේ හොඳයි. හා රෝහණි කැබ් එක ගිය අපුරු කතාවක් ගැන තොරතුරක් තියෙනවා අපි ඒ කියන්නම් මේ විරාමයෙන් පසුව. රෝහණි කාටද ටෙක්ස්ට් එක යවන්නේ මම කාටවත් නෑ ඔයාට මතකද ඔයා පල්ලි ගියා කැබ් එකක ඔව් ඔව් පල්ලි ගිහිල්ලා ආපු හැටි ඔයාට මතකද
ගෙදරින්දම් කතා කරගෙන ගියා කැබ් එකක් පල්ලි ගිහිල්ලා ගෙදරට එන්නයි පැකේජ් එක තියෙන්නේ ඊට පස්සේ මෙයා පල්ලියට ගියා ගිහිල්ලා ඒ කැබ් එකේ ආපු ආකාරය අපි ඇයගෙන් මහම පොඩ්ඩක් කියන්නක අපිට මතක් කරලා දෙන්නකෝ නෑ මේ උරංග මේක වුණේ දැන් මං කැබ් එකේ ගියා මං කැබ් එකේ යනකොට එයාට කිව්වා මේ මම මේ මම ෂෙඩියුල් එක දුන්න මේ මේ ඉස්සලාම යන්න චර්ච් එකට යන්න කියන මම සෙන්ට් ඇන්තනිස් පල්ලියට යනවා මම බුද්ධඝමී වුණත් මම සෙන්ට් ඇන්තනිස් තුමාවත් මම විශ්වාස කරනවා ඉතින් ඒක නිසා ඒක එහෙ පල්ලියට යනවා ඉතින් මේ ගිහිල්ලා මම කිව්වා මම පල්ලියට ගිහිල්ලා ඉවරලා ඊළඟට මම යන්න ඕනේ මේ යන්න නිමල් මේ මගේ සැලොන් මම යනවා සැලොන් එකකට ඉතින් මං කෝ එදා මට ෆේෂල් එක කරනවා ඒකින්ද ඊට පස්සේ එතනට යන මේ බම්බල්විටි කියලා ඇඩ්‍රස් එකක් දුන්නා. දීලා විතර මං කෝ එහෙනම් ඔයා ඉන්න කියලා මගේ මේ හෑන්ඩ් බෑග්ස් උතේකේ තියලා මං පල්ලියට ගිහිල්ලා ඒ ටික මට අවශ්‍ය දේවල් කරලා ආවා. එනකොට ඉතින් අර එහෙ එතන අරසරණ අය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ ඇවිල්ලා සල්ලි හැම ඉල්ලනවනේ. ඉතින් අපිට ඒ වෙලාව ටිකක් ඉතින් බිසිනේ. ඉතින් කැබ් එක ජාතියෙම දෙකක් තිබ්බා. ඉතින් මං එකකට නැග්ග පිටිපස්සට ඇවිල්ලා ඉතින් අර ඒ එතනට අර වාහනේ නැවැත්තුවට සල්ලි ගන්නත් තියෙනවා. ඉතින් ඒකක් දීලා අරගොල්ලන්ට තියෙන අර සමහර අයට රුපියල් 10 වත් එහෙම දුන්නා දෙකක් තුනක් විතර දුන්නා. දීලා ඉතින් දැන් මම නැවතලා අර මේ පල්ලියේ තිබ්බේ කොලයක් කියෝගෙන යනවා. දැන් අරයත් යනවා. මේ එන හරිනේද මිස් යන්නන්නේ නේද කියලා කිව්වා. මං කොහා යන් කිව්වා. දැන් යනවා. ඉතින් මම දැන් යනකොට දැන් පාර චුට්ට වැරදි ඒත් මම බැලුවා ඉතින් මේ මට වැඩි මම දන්නවට වැඩි මෙයා දන්නවනේ කැබ් ඩ්‍රයිවර් කෙනෙක්. ඉතින් ඒත් මං අහන්න ගියනම් මම සද්ද නැතුව ඉතින් ගියා. එනකොට මං කිව්වා මේ ඔන්න පෑලියකට පාරම ගාවටත් ආවා. ඇවිල්ලා මං කිව්වා මේ නිමල් මට යන්න නම් ඕනේ. එයාගේ නම නිමල් සිරි. ඉතින් මං නිමල් සිරි මට මෙතන යන්න නම් ඕනේ මේ බම්බල පිටියට. ඔයා මේ පැත්තේ මොකද මේ පැත්තේ මොකද ට්‍රැෆික් එකක් තියනවාද කියලා. ආනේ මිස් මම නිමල් සිරි මේ මම ලසන්ත කිව්වා. ඒතර තමයි එයා මගේ මූණ දිහා බැලුවෙත් මං එයාගේ මූණ දිහා බැලුවෙත් එතකොට තමයි. ඒ කියන්නේ දැන් මම අසටස හමුණේ ඒ වෙලාවේ. ඒ කියන්නේ දැන් මම අතන එක යාදී තිබ්බ කැප් දෙකේ මගේ කැප් එකට නෙමෙයි මම නැගලා තියෙන්නේ. මං අර වෙන කෙනෙක්ගේ කැප් එකකට තමයි නැගලා තියෙන්නේ. ගිහිල්ලා එතන යනකොට එයා ආපහු අර ඒ කැබ් එකේ ආපු ලේඩිගේ ගෙදරට තමයි යන්න ගිහිල්ලා තිනේ. වත්තලේ ලේඩි ඉන්නේ. නිමල් සිරිගේ අර ගිහිල්ලා. ඔව්. එයා සැලොන් එකට ගිහිල්ලා මං කිව්වා ටග් ගාලා හරවන්න කියලා. ආවා වලිය ගානේනකොට අර ලේඩිත් එහෙමම එයා අර කැබ් එක ගාවටලා ඉන්නවා. මගේ හෑන්ඩ් බෑග් ඉතින් ඔක්කොම තිබ්බා. ඊට පස්සේ එයා කිව්වා මේ ඉතින්කොට අර ඩ්‍රයිවෙන් දැන් කිව්වා මිස් මිසුත් අතගෙන ඇවිල්ලා තිබ්බ ලේනින් කලිසෝ ටී-ෂර්ට් එක අර මිසුත් අතන් ආවේ එකයි. ඒකයි සන්ග්ලාස් එකක් දැම්ම. මම හිතුවා මිස් තම මේ නැග්ගේ කියලා. මොකද තමනේ මූණ බලන්නේ නැහැනේ. ඇත්තටම කැබ් ඩ්‍රයිවර් කෙනෙක් එච්චර අර පියගේ පිටිපස්ස යනකොට එයා තමනේ මූණ ඇත්තට එච්චර සැලකිලිමත් වෙන්නේ නැහනේ. අපිත් නැහනේ. ඉතින් අර ඒක නිසා පෑලිය ගොට්ට යනකම්ම ගිහිල්ලා තියෙන්නේ ඉතින් අර කැබ් එකේ. ඊට පස්සේ ඉතින් ගිහිල්ලා එනකොට අරයා තාම බලන් ඉන්නවා එතන නේද? ඔය එයා බලන් ඉන්නවා අර ලේඩිත් ඉන්නයි. ඒ කියාපු එක නේද? ඒ ලේඩි බම්බල පිටි සැලොන් එකට ගිහිල්ලා. ගිහිල්ලා. නෑ. ඊට පස්සේ ඉතින් අපි හුමරන ඒ ලේඩි දැන් මගේ එයාගේ නම නිර්මාණි. මම එයා දැන් මගේ අතට හොඳ යාළුවෙක්. දැන් අපි දෙන්නා ටෙලිෆෝන් කරලා එහෙම කතා කරනවා. ඔය සෙට් විනාශ වෙන්න තියෙන හැටි නේද? ඔව් ඇත්තටම කියනවා නම් මේ එයාට ටෙක්ස්ට් එක දෙන්නේ. එයාට ටෙක්ස්ට්. යන්න නෙමෙයි. තංගිරි වලට නෑ නිකන්. නෑ. එහෙනම් අපි ගහමු සුරේන්ද්‍රගෙන් ගීතයක්. සුරේන්ද්‍රවට ආරාධනා කරනවා ගායන ගීතයක්. මේ ගීතය ගායනා කරන්න කලින් මේ ගීතයට යන්න කලින් ඔයාට පුළුවන් ද මේ රන්වල බලකායේ නිර්මාණයක් ඔයා ගායනා කරනවා මියුසික් නැතුව කොටසක් ගායනා කරලා ඔබේ ගීතයට යන්න. මියුසික් නැතුව කියන්නේ ඔව් රන්වල බලකායේ අලගම අලගම अलक मंदा मलक पन्ना मोहन दैसिन पलानुरा पानुरा पलारुना पानुरा मा कैंदवन वाद सुरतलिए दासक नोनिंदा सिटियत मुरला सेंगवीए नवाद काटा थोरा होरा काटा थोरा होरा महायान टहंद पाने ආරාධනා කරන ඔබට තවත් ගීතයක් ගායනා කරන්න. ඇයි සහන් ගීත කියන්නත්? මම සුරේන්ද්‍රින්. FB එකේ මුළු දවසම රැකගෙන ඉඳලා දැකපු දැකපු හොට් කෙල්ලට රික්වෙට්ස් දාලා
ලොක්කුනාම ඇඩ්මිල්ලට නාහෙන් අඬලා ආදර ලෝකෙ දිනුවේ මම චැට් කරලා ඕටි නැති නයිට් ෂිෆ්ට් ගමකට ගහලා පෑන් පෑට ප්‍රොෆයිල් පික්ස් අප්ලෝඩ් කරලා දවස දිස්සේ එඩිට් කරපු ෆොටෝස් දාලා ඇගේ ආදර ඉල්ලගත්තේ ආරොහි කියලා හින්දි වගේ ලස්සන රූපේ දිලිසෙන්නේ දැක්ක ගමන් කොයි කාගේ ඇස් උඩ යන්නේ සෙට්වෙන්නේ ඉතින් බැඳගන්න අනේ සෙල්ලන්නේ මචං කොල්ලනේ සේදන් සැර වෙලා ලස්සන පස්ස දුරින් විසි වෙලා මාගේ නිදහස ලිමිටඩ් වෙලා එයාගේ ගෞම ටික රන් කළා මල් ළඟ නැති දේවල් ඉල්ලලා හැනුවා මුළු දවසෙම පෙරලිලා ලක්ෂට කොඩිය දාලා රජ වෙලා හිටියට මෙයා ළඟදී පච වෙලා හින්දි වගේ ලස්සන රූපේ දිලිසෙන්නේ දැක්ක ගමන් කොයි කාගෙත් ඇස් උඩ යන්නේ සෙට්වෙන්නේ ඉතින් බැඳගන්න අනේ සෙල්ලන්නේ මචං කොල්ලනේ දවසට වැඩ වැඩි වෙලා එයාගේ ලස්සන අත් කළු වෙලා බියුටිය කචල් වෙන්න ලං වෙලා මදුරින් ලෝට එන්න සෙට් කළා අවුරුද්ද කරියට ගත වෙලා දෙන්නම හොඳ ගානට තර වෙලා මගේ බඩ පිට පුත්තට ඇලවිලා හිතනවා ඉන්නට වන ගත වෙලා එෆ්බීයේ මුළු දවසම රැකගෙන ඉඳලා දැකපු දැකපු හොට් කෙල්ලට රික්වෙට්ස් දාලා බ්ලොක්ුනාම ඇඩ්මිල්ලට නාහෙන් අඬලා ආදර ලෝකෙ දිනුවේ මම චැට් කරලා ඕටි නැති නයිට් ෂිෆ්ට් ගමකට ගහලා පෑන් පෑට ප්‍රොෆයිල් පික්ස් අප්ලෝඩ් කරලා දවස තිස්සේ එඩිට් කරපු ෆොටෝස් දාලා ඇගේ ආදර ඉල්ලගත්තේ ආරොහි කියලා හින්දි වගේ ලස්සන රූපේ දිලිසෙන්නේ දැක්ක ගමන් කොයි කාගෙත් ඇස් උඩ යන්නේ සෙට්වෙන්නේ ඉතින් බැඳගන්නේ අනේ සෙල්ලන්නේ මචං කොල්ලනේ හින්දි වගේ ලස්සන රූපේ දිලිසෙන්නේ දැක්ක ගමන් කොයි කාගෙත් ඇස් උඩ යන්නේ සෙට්වෙන්නේ ඉතින් බැඳගන්නේ අනේ සෙල්ලන්නේ මචං කොල්ලනේ ෆේස්බුක් ගැන කතා කරපු නිසා අර දෙබසක් දෙනවා කියලා කිව්වානේ දෙබසක් ඉදිරිපත් කරන්න ඕනේ කියලා කිව්වානේ මාත්‍රකාවක් දුන්නම රෝහණිට අංක ආවි රෝහණි වාගේ සගයා සහන් මම එකපාර තරම් කරා වේ තරම් කරා දැන් දෙවෙනි පාර තරම් කරන්න යන්නේ ඔයත් එක්ක ෆේස්බුක් chat කරලා තිනවා සහන් ඔයා කියනවා ඔයා මට chat කළා ඒ ඔයාමයි කියලා මෙයා කියනවා ඒ මම නෙවෙයි කියලා ඒක තමයි දෙබස ඔයා ආරම්භ කරන්න ෆෝන් එකෙන්නේ කතා කරන මෙයා ඉතින් ෆෝන් එක ආ ෆෝන් එකේ දැන් හම්බ වෙනවා හම්බෙලා කතා කරනවා හරි ඔව් එයා කියන්නේ ඔයා මතකද මට chat කරා කියලා පටන් ගන්න ඊට පස්සේ දෙබස යන්න මාවල පටන් ගන්න ඔව් මෙයා chat කරා කියලා ඔයා කියන්න ඕනේ ඇයි යන්නේ ඔයාට මතක නැද්ද ඔයා මට chat කරේ ආ කවුද ඇයි යන්නේ ඔයාට මතක නැද්ද නෑ මතක නෑ ඇයි යන්නේ එහෙම කියන්නේ ඔයා මට හැමදාම මට ඔයා වෙලාව දිලා දෙව මම ඒ වෙලාවට හරියටම 10ට විතර මම ඔයාට තමයි කතා කරන්නේ ඔයාමට හැම වෙලෙම කතා කරා ඔයා අර ගොඩක් දේවල් කිව්වනේ ඔයාට උච්චර මතක නැද්දනේ ආ ආ ආ ආ කවුද මොකක්දනේ ඔයා මගේ FB එකකින් chat කළා මෙයා බලන්න ඇයි යන්නේ ඔයා ඔහොම කරන්නේ මං කොච්චර කාලෙ බලාගෙන හිටියද ඔයාව හම්බ වෙන්න
දරුව මම මං ගැන වෙන්න බෑ ඔයාව කියන්නේ නෑ ඔයාව තමයි ඔයාගේ ඔයා ඉතින් ඔයාගේ දාලා තියෙනවනේ පිච්චර්ස් ප්‍රොෆයිල් එකේ ඉතින් ඔයානේ ඉතින් ඔයා ප්‍රොෆයිල් එකේ තියෙනවනේ ඇයි ඔයාගේ පිච්චර්ස් ඔයාගේ ෆොටෝ ඇල්බම්ස් දාලා තියෙන්නේ පිච්චර්ස් පිච්චමල් අපි දෙන්නගේ ප්‍රශ්න විස්ත ගන්න ගා යනවා හෙට්ටි පොලට මදුමාලි හොයාගෙන ආයි බොන් මදුමාලි ආයි බොන් රංගනායේ ආයි බොන් කාර්ද මදුමාලි කතා කරන්නේ प्रेक्षक प्रतिक्षेप मधुमाली अंकिया Number 1 අපි එන අංක එකේ තරගයේ හොම්බ බලමු. Copy chat game box number 1. අපි දැන් දන් හඳුනන කෙනෙක්ගේ ඡායාරූපයක් ඉදිරිපත් කරනවා. දන් හඳුනන කෙනෙක්ගේ S2 විතරයි පෙන්වන්නේ. පුළුවන් නම් හඳුන ගන්න කවුද කියලා. පළමු අවස්ථාව උපේක්ෂට බැරි වුණොත් අනිත් අයට. මෙන්න S2 පෙන්වන්නයි යන්නේ. උපේක්ෂා ඉස්සල අවස්ථාව ගන්න බැරි වුණොත් අනිත් අයට දිල්ෂාන් ෂා සුරේන්ද්‍ර අපි බලමු එහෙනම් සම්පූර්ණ චාරූපය එකමට අඳුර ගත්තා යහරි ටීම් දිල්ෂාන් ඉන්නේ yes එහෙනම් අපි අවසන් විරාමය ගන්න ටෝනි අවසන් විරාමය අරගමු ඊට පස්සේ නැවතත් අපි ඔබ සමගින් කතා කරන්නට සූදානම් වෙමු कीर्ति अय्या मट देना उपेक्षा रस विदीन मैं मे सेलम आयट गुडक प्रयोजन मुना बल बल संहारिगनी मदी के अत्र हितन नर्तन शिल सैक्न के बलवे රංගනායක කියන්නේ ශේෂ්ත්‍රය ඇතුලේ මීට වැඩි වටිනාකමක් එයාට දිය යුතුයි. ඉතින් මෙහෙම දෙයක් හරි තියෙනවා කියලා මම අතට දැනන් හිටියේ නැහැ. මේ මේ පොත මං හිතන්නේ කීර්තිය කිව්වා අතිගරු ජනාධිපතිතුමා පාවා මේ එතුමාගේ සංවිධාන කටයුතු වලට පාවා මේ මේ දේ පාවිච්චි කරනවා කියලා ඉතින් තමත අදගත ඇත්තටම. දැන් මම ඕක ගන්නද? ගෙනාවේ මටනේ. දෙනවද මට? ටයිගින් ටයිග උතුම් ටයිග කියලා මං අරන් යනවා. දවල් එකක් දෙනවා කියලා කිව්වනේ. කවන්නද? अकलंकमेंट ලංකා හිටියා නම් සහභාගී වෙන්න තිබ්බා. රංගනය නම් හිටියා. ඔව් මං හිටියා. අසං කරන්න තන ගැහුව හැබැයි අසං කරේ නෑ නේ. දැන් අසං කලේ මන් නෙමෙයි. ආ? අයිය. ඒක දන්නේ නෑ මේ මන් හිතුවා එතනට එයි කියලා. නෑ ඒත් ලංකාව හිටියේ නෑ නේ අයියා. එහෙමද? ඔව්.
ලංකාවට යනවා. නෝ අනිවාර්යයි. එයි නැත්ද? හොඳයි. සහන් මේ ඔයාගේ මේ බර්ත්ඩේ එකක් දවසක ඔයාට බිමල් ජයකොඩි කතා කළා නේද? කතා කළා මොකද උනේ? කතා කරා ඉතින් කතා කරනවා මේ බර්ත්ඩේ දවසට. සුබ පතන්න නෙමෙයි කතා කළේ. මොකටද කතා කළේ? කමර්ෂල් වොයිසින් එකක් කියලා කතා කරා ඉතින්. මොකක්ද උනේ? දැන් අවුරුදු කීපයක් තිස්සේම මගේ යාළුවෝ මේ සර්ප්‍රයිස් පාටි දෙනවා. ඉතින් ස්කෝලේ කාලේ ඉඳන් ඉන්න මගේ කරදරකාරී යාළුවෝ සෙට් එකක් ඉන්න. ඒගොල්ලෝ හැමදාම ඉතින් අපි අදටත් සතියකට සැරයක් දැම් මුණ ගැහෙනවා. ඉතින් අවුරුදු කීපයක් තිස්සේ දැන් සර්ප්‍රයිස් පාටි දෙලා දෙන්න විදිහක් නැහැ. මෙවර පහුගිය බර්ත්ඩේ එකට අපි යොදාගත්තා මායි බිරිඳයි දරුවයි අපි තුන්දෙනා අපේ අම්මයි අපේ පවුලේ කට්ටිය. තමයි මේ එළියට යන්නේ යාළුවන්ට කිව්වා අනේ මචං මේ පාර බෑ අපි මේ පාර නම් සමා වෙන්න කියලා කිව්වට පස්සේ හරි හරි කියලා ඉතින් ප්‍රශ්න නැහැ අපිට පොඩි වෙලාවක් දෙන්න නැහැ ඉතින් මේ එන අපි පස්සේ දවසේ හම්බෙමු කියලා බිමල් කතා කරා මට බිමල් කතා කරලා සානා මෙම මේ කමර්ෂල් වොයිස් එකක් තියෙනවා මේ ඩබල් පේමන්ට්ස් උත් තියෙනවා මේකෙන් උඹට නෑන මට ආපු වැඩක් මට කරගන්න වෙන්නේ නැහැ කියලා උඹට ළඟ ස්ටුඩියෝ එකක දාගන්නම් කියලාත් කිව්වා මම නිතර යන ස්ටුඩියෝ එකක් තියෙනවා පන්නේ පිටේ කිට්ටුව මම කියන එතන දාගමු දැන් මම කිසිම දෙයකට එදා යන්නේ නැහැ කියලා බිරිඳ තහන පනලා දෙන්නේ හැමතිස්සෙම වැඩ නිසා බර්ත්ඩේ දවසවත් තියාගන්න අපිට කියලා මම හරියට පොඩි වෙලාවකට ගිහිල්ලා එන්නේ කනේ දැන් කමන්නේ ඒ හම්බෙන ගානත් එදා වීදම් කරන්නත් කීයක් කර තියනවනේ කියලා ගියා යනකොට ගිහිල්ලා ස්ටුඩියෝ එක ඇතුළට ගිහිල්ලා මේ කමර්ෂල් එක දෙනවා දැන් දැන් මම කමර්ෂල් එක වොයිස් කරන්න යනවා දැන් මොනවද සෝස් හරයක් කියනද මම සුජානිටත් දෙනවා ඔය මෙලනින්ට මේ සෝස් ගැන කියලා මම කමර්ෂල් එකක يعني බිමල්ගේ බිරිඳගේ නමයි මගේ බිරිඳ නමයි තියෙන බෑනේ බලන්න මේ යාළුව සෙට් කරපු කමර්ෂල් එකක් ඈ මුන් ටික එතන හැංගිලා ඉඳලා එදත් ඉතින් අපිට අපේ ජීවිතය ගත කරන්නේ උන් එක්ක තමයි පාටි එක ඒකම මෙතන කෙනෙක් ඉන්නවා එයා තමන්ගේ ගේ ඉස්සරහා හිටගෙන ඉඳද්දී පාරේ වාහන වල යන මිනිස්සු ආනවා කාමර දෙන්නේ නැද්ද කොළියට කියලා ඒ තමයි රෝහාණි රෝහාණි අද සැලොන් එකට ගිහිල්ලා එනකොට නේද ගේ ඉස්සරහා ඉන්නකොට මේ මෙයා මේ වෙලාවේ මගෙත් එක්ක ෆෝන් එකේ හරි පාරේ වාහන කියන මිනිස්සු ආනවා කාමර දෙන්නේ නැද්ද කොළියට මෙයා නෑ කියද්දී මිනිස්සු කියනවානේ අපේ බොස්ට කාමරයක් ඕනේ මෙතනම ඕනේ කියලා මොකද මේ ප්‍රශ්නේ නැහැ මම ඉතින් කියන්නේ මෙයා ෆෝන් එකේ එතකොට මම ඉතින් ෆෝන් එකත් කඩේ තියාගෙන සින්දුව කිය කියාගෙන කියන සින්දුව නෑ සින්දුව මේ කියන සින්දුව හරිය නේද එනකොට දැන් මගේ බෑන්ඩ් වීඩියෝස් එනවා නෑ මේ පාරයන මිනිස්සු ගහනවා මිස් ගෙදර කාමර දෙන්නේ නැද්ද මං කනේ අපේ ගෙදර නම් කාමර දෙන්නේ නැහැ කාටවත් කියලා නෑ මිස් අපේ බොස්ට කාමරයක් ඕනේ උඩ තට්ටුවක් වගේ එකක් ඕනේ කාර් එක ගහන්නත් පුළුවන් වෙන්න ඕනේ ඒකයි ඇහුවේ දෙනවද කම් මේ ආයෙත් ඔක්කොම අහගෙන ඉනවා ඊට ඒක ඔය කියන්නේ ඔය මිනිස්සු අතාරින්නේ නැහැ මේ අතාරින්නේ නැහැ අනේ දෙන්න මිස් කී කියෝ පස්සේ ගිනෝ අයියෝ දුන්නනේ කාමරය නෑ දුන්නේ දුන්නේ ෂුවර්ද ඔව් ෂුවර් ගෙදර අත්තිවාරම යට ඇති අනිවාර්ය නිදාන එක ඒකමයි හොයන්නේ මේ සුරේන්ද අර වාට තියෙන හඬ කැවීමේ හැකියාව පොඩ්ඩක් අපිට පෙන්වන්න කරනවාද වැඩසටහනේ අවසානයේට අර පර්ණ කාටුන් එකක් ඔය ලස්සන්ට ඒකේ තියෙන දේවල් හඬ කවනවා පොඩ්ඩක් කියන්නකෝ නෑ මේ හිරුවේගේ ඩබින් තියෙනවා ලේක් කට්ටිය ඔව් අපේ ඩබින් තියෙනවා ඒකට පුළුවන් ද කියලා බලන්න ගන්න ඩබින් පොඩ්ඩක් කියලා පෙන්වන්නකො ලස්සන්ට මගේ ඉල්ලීමක් අවසාන වශයෙන් කරන්නේ මොකද්ද මම දන්නේ මයි කවුද යන්නේ මට මතක නැහැ වචන ටික හරියටම මටත් මතක නැහැ මොකද්ද කියන්නේ කියලා පොඩ්ඩක් අපිට කරලා පෙන්න තරහ නැතු ඒ ඉල්ලීමවත් අඩු ගන්න ඉතු කරලා පොඩ්ඩක් ඉතු කරලා උනාගෙනද මම දන්නේ ඔයා කියන්නේ කොටසක් කියාගෙන යන්න ගලිව කියන කාටුනේ ආරම්භක පදපේලි වල අස්සන්ට ඉදිරිපත් කරනවා අන්න ඒ කොටස පොඩ්ඩක් ඉතින් මම හරියට දන්නේ නැහැ නිකන් පැරණි පුංචි කාලේ වා බලපු එකක් එහෙම දන්නේ නැහැ ඉතින් මේ කතා කරන විදිහම තමයි හරි පොඩ්ඩක් පෙන්නන්න ඉතින් ලස්සන්ට මමයි වයිටයි පාවිලා ගියා පිලිපුඩ් දූපතට පිලිපුඩ්ඩෝ කුරුමිට්ටෝ එයයි හිතුවා මම සතුරෙක් කියලා නමුත් කුරුමිටි රජු රෝගුසගෙන් බේරගත්තු නිසා එයයි මාත් එක්ක යාළු වුණා දැන් මගේ එකම බලාපොරොත්තුව මගේ තාත්තාව බේරගන්න එකයි. දන්නේ මාරියද? ආ ඒක නවාට පොඩි ඉල්ලීමක් කරාම කරන්නේ බලන්න ඕක නොකරන කොච්චර අපරාධයක්ද කියලා. හරියම නම් අපි වැඩසටහනේ අවසානයටම ආවා. ආපු අයට අපි හිරු ටීවී එකෙන් තෑගි දීලා යවන්නේ. තෑගි වවුචර ලබා දෙනවා.
අපි සුරේන්ද්‍රට යමු සහන් මේක හරි මම යනකම් සුරේන්ද්‍රගේ යනකම් දෙන්නේ හරි ඔයාට පැත්තර තුනක් තියෙනවා මේ පැත්තේ අපි යවමු ඔයා යනකම් දෙන්නේ දැම්බ දෙනවා නේ ඔයා උඹටත් අවස්ථාව ඒ වගේම ආපු අය තවත් ලස්සන වෙන්න එන්චාන්ට් වෙතින් හැමදාමත් මෙහෙම තෑග්ගක් දෙනවා එන්චාන්ට් තෑග්ගත් ඔයා යනකම් දෙන්න අපිට මෙහෙම නේද එයා ප්‍රශ්න ගන්න එයා ප්‍රශ්න ඇති මම නේද මම අහන්නේ එයා ප්‍රශ්න්ස් නැද්ද කියලා මේක ඇස්සේ අපි පාස් කරමු හරි සුතී සියලු දෙනාට මෙහෙමනම් හැමෝටම ඉස්සරහට එන්න කියලා අපි රෝහණගේ ගීතයකින් සමු ගන්නට සූදානම් වෙන්නේ අයියාගේ ටැග් බොහොම ස්තුතියි සොනික් ඩෑඩියක ගොඩක් වටිනවා අපි සියලු දෙනාට මෙදිරේට එන්න කියලා සමු ගන්නවා ලබන සතියේත් පුරුදු විදියට කොපි චැට් වලින් ඔබව හමුවන්න බලාපොරොත්තු වෙන හැමට සුදායි රාත්‍රිය किरसिना पाला रन मलल देदा माला इंगत न लोला ओ बंदत न लोला आवे रन मनिका टिकी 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 सिना पाला रन मलल देदा माला इंगत न लोला ओ बंदत न लोला आवे रन मनिका पाटर हर मलसनाई दकिन दकिन आएगे नेत पिलाई परव किरली वगे किल्ली परव किरली वगे किल्ली आलाई मुंगल पन्नला टिकी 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 सीना पाला रन वाला ते दमाला निगा नलोला ओ बंदत नलोला आवे रन मनिका मन के उर्वला नीलम दिस वाला